करला तीने नंबर रे का में एक सूम मीट सूम ऐड कराने अनेसे मान नंबर रे दाना ऐड करेगा ना उधर हाँ दान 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 नंबर का दान को मुकड़े तो नंबर का दान नहीं में नंबर नंबर एक ग्रुप का ऐड करेगा ना को हाँ नंबर के मुकड़े तो दान नहीं दे मटन चैट बॉक्स के दान ना हाँ चैट बॉक्स के दान को क्लास की वाला से ऐड करना है हाँ सर हाँ So, Emma. Hari putih, mangganna. So, sama kelas ke patang gatte nene der. Dan patang ganna apa deh? Me tama arah lama ini kan gini arah ke kelas kan dan ni urune. Ha, sir. Apa deh? Nilangga sir ke English class ek na tu ani English ka class ek make ada tiyenne. Ani English class ek kawad da tiye ninna mang ada balala kiyannam puthe. Acha. Hari. Me oyalata de recordings ganna ona ma me poddak balanna den mama share karannam. Oyala yanna YouTube eke oyala type karanna menna mehema. IPSL campus kela hari gihilla otukota oya e channel ekata giyapuwama YouTube eke den wala YouTube pawichchi karanawana neida me den me api karapu okkoma class wala video eka evalema ekena live yanawana puthe class ekak YouTube eke giyaata passe evalema me video eka menna me widiyata pennanawa oyata metana lesima wede oyata ona video eka hoya ganna ඔයා මේකට ඇවිල්ලා මෙතන එන playlist කියන එකට මේ තියෙන මෙතන playlist කියලා මෙන්න මේ playlist එක උඩ click කරන්න playlist එක උඩ click කරපුවාම මෙන්න මේ විදියට ඔයාට playlist එකක් එනවා ඒකේ තියෙනවා යටින් ඔයා කරන එක එක courses Tamil Maths සිංහල robotic දැන් මේ robotic කියන එකේ robotic technology කියන එක click කරපුවාම දැනට තිබ්බ class දෙකේම video දෙකේ එක තියෙනවා මේ ICT ඇබුදේ මේ වගේ මේ ඔක්කොම ටික තියෙන ඔයාට මේ අදාළ playlist එකේ තියෙන video එක click කරපුවාම දැන් හිතන්නකෝ Tamil group 1 එක කියලා අතන Tamil එක උඩ click කරපුවාම ඒ දැනට group 1 එකේ තිබ්බ videos ටික ඔක්කොම ඒකේ තියෙනවා පැහැදිලි නේ ඊට අමතරව ඔයාලා zoom එකෙන් log වෙලා ඉන්නකොට අවුලක් ආවොත් ඒ කියන්නේ මොනවා හරි signal අවුලක් ආවොත් මේ වෙලාවේ class එක අපේ लाइव यानो आप उते हरे मेरे वाले क्लास के लाइव यानो में इतने मांग वीडियोस प्लेलिस्ट ताम दें मेरे को दीला नेत्र कोहेद ताम लाइव दीला नेत्र ऐती इतने मस्त लाइव यानो इन द में लेसी है में इतने वाला बलागन ने इतने अवलक नह हरे राइट हरी ऐहे नाम अभी वैरी पटंगा मुहारे राइट ऐ नाम उन्नत सेव वालो म्यूट करना वाला मांगिता ने गिया साथी आप ही अंतिम टाइम में कथा करे में यात्रु पूर्व हो गया ना सर हरी नहीं था हरी सर अदर हरी सर हाँ हरी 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 आ देन लाइव दी लती ना लाइव वाला ना पुलवां क्लास है हरी राइट उधर यूट्यूब पे के वाड़ी कबार सूम में के कबार मना हरी अवला कावर वाला टाइम गले यूट्यूब पे के ना यूट्यूब पे के बाला ना पुलवां हरी तब कोट्ट එහෙනම් මම ඔයාලව මියුට් කරනවා දැන්
පස්සේ ආයෙ දෙන්නම් චාන්ස් එක ප්‍රශ්න හරි ලියාගන්න පුතේ ඊළඟ මාතෘකාව ඔයාගේ ලියන පොතේ ටියුට් එකේ නෙවෙයි මොකද අපි ටියුට් එකේ මෙතන එදා ෆිල් කරගත්තා දැන් ඔයා ලියා ගන්න ඕනේ ටියුට් එකේ නෙවෙයි මේ ඔයාගේ ලියන පොතේ ඈ රයිට් ලියන පොතක් හැමෝටම තියෙනවා ඇති දැන් මතක ඇති මම ආය පාරක් මතක් කරන්නම් අර අපි මේ ටියුට් එකේ ලියනවට අමතරව තව අමතර පොතක් තියාගත්තා ICT වලට අන්න ඒ පොත ටග් ගාලා ළඟට ගන්න හරි ඒ පොත ටග් ගාලා ළඟට ගන්න හරි එහෙනම් අපි වැඩේට යමු පටන් ගමු රයිට් ලියන්න ලියන පොතේ මාතෘකාවක් ජොයිස්ටික් කියලා ලියන්න ලියන පොතේ මාතෘකාවක් ජොයිස්ටික් කියලා ජොයිස්ටික් කියලා ලියා ගන්න ලියන පොතේ ලියා ගන්න මාතෘකාවක් ජොයිස්ටික් කියලා joystick hari. Pote joystick pavichchi karanne den mekat ara apita computer ekek pavichchi karanna puluwang joystick kiyana eka. Habai meka godak welawata api pavichchi karanne computer ekka samanya api weda karana computer ekek nevey. Games computer games play karanna wenama computers jaatiyak tiyenawa. Oyala ahala athi samahara ewata api kiyenawa Thank you, Kavin sir. Abis samahara ewata kiyenawa me PlayStation kiyala. Meeta amatharawa thawa tiyenawa Xbox kiyala. Ethara me dekama me warga dekama api pawichchi karanawa saamaanyen games play karanna wenama computer ekak widiyata. Ethara ekedi puthe e Xbox ekatai PlayStation ekatai me kiyana dekatama keyboard ekak mouse ekak innne neha. Ethara eka operate karanna apita enne joystick ekak. සාමාන්‍යයෙන් මේ joystick එක යූස් කරන්නේ games play කරන්න. දැන් ඒක වෙන්නේ මෙන්න මෙහෙම. දැන් සාමාන්‍යයෙන් අපි mouse එකක් ගත්තොත් එහෙම දෙන්නේ නේ සර්ගේ තියෙන mouse එක මේකේ තියෙන buttons දෙකයිනේ. මේකේ තියෙන buttons දෙකයි මේක අපි මෙන්න මේ විදිහට අල්ල ගන්න ඕනේ buttons දෙක play කරනකොට කියන්නේ game එකක් play කරනකොට. එතකොට මේකේ තියෙන ප්‍රශ්නේ දැන් මේක play කරගෙන යනකොට මේ පැත්තෙන් තියෙනවා keyboard එක අපිට දැන් මේ keys දෙක විතරක් මැදින් අපි දුමු නිකන් මේක fire කරන game එකක් කියලා. එතකොට අපිට මේ පැත්තේ තියෙන කීස් දෙක මේක විතරක් මදි එකකින් ෆයර් කරනවා එකකින් අපිට ගන් එක zoom කරන්න පුළුවන් reload කරන්න මොනවා හරි තව option එකක් දීලා තියෙනවා මේ මේ keyboard එකේ මේ අත පාවිච්චි කරලා keyboard එකේ මේ පැත්තෙන් තමයි අනිත් ඒවට යන්නේ අපිට අටක් ගාලා move වෙලා වෙඩි තියාගන්නේ ඔක්කොම කරන්න මෙන්න මේ පැත්තෙන් අනිත් පැත්තෙන් හරි එතකොට මේ මෙන්න මේ විදිහට අත් දෙකම පාවිච්චි කරන්න කීබෝඩ් එකයි මවුස් එකයි එකතු කරලා පාවිච්චි කරනකොට අපිට චුට්ට අමාරුයි يعني හුරුුණෙක් කෙනෙක්ට ගැටලුවක් නැහැ නමුත් ගේම් එක ප්ලේ කරද්දී යනකොට ටිකක් අමාරුයි හැබැයි අපිට මේ ජොයිස්ටික් එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන් නම් අපිට ජොයිස්ටික් එක මෙන්න මේ පැත්තෙන් මෙන්න මෙහෙම අතට ගන්න පුළුවන් දෙපැත්තට එතකොට මේකේ හැම ඇංගිල් එකකටම අපිට කීස් හම්බ වෙනවා අපිට ඒකෙන් ටක් ගාලා ප්ලේ කරන්න ලේසි ඉතින් සමහර මේක පුරුදු වුණාම අනිත් ඒවට වඩා මේ මේ කියන්නේ සාමාන්‍ය කීබෝඩ් එකකින් මවුස් එකකින් ප්ලේ කරනවට වඩා අපිට ප්ලේ කරන්න ලේසි ජොයිස්ටික් එකකින් ගේම් එකක් ප්ලේ කරනකොට ඉතින් ඒ ගේම්ස් ප්ලේ කරන්න විශේෂයෙන්ම හදපු එකක් තමයි කීබෝඩ් එක මවුස් එක වෙනුවට විශේෂයෙන් හදපු එකක් තමයි ජොයිස්ටික් කියලා කියන්නේ රයිට් එහෙනම් අපි මෙහෙම ලියා ගමු ජොයිස්ටික් කියලා පොඩි ටොපික් එකක් ලියලා පොතේ මෙන්න මෙහෙම ලියාගමු පරිගණක ක්‍රීඩා වලදී පරිගණක ක්‍රීඩා වලදී භාවිත කරන ආදාන උපාංගයකි පරිගණක ක්‍රීඩා වලදී භාවිත කරන ආදාන උපාංගයකි
පරිගණක ක්‍රීඩාවලදී භාවිත කරන ආදාන උපාංගයකි. හරි. ඔව් මනුති. සර්. ආ. මට ආපස්සට චුට්ටක් කියනවද? ආ රයිට් හරි. පරිගණක ක්‍රීඩාවලදී භාවිත කරන ආදාන උපාංගයකි. පරිගණක ක්‍රීඩාවලදී භාවිත කරන ආදාන උපාංගයකි. ඔව් ගගන. මට මූසිකල. සර් මට මූසිකේ ඉඳන් කියන්නකෝ. මූසිකේ ඉඳන්? ඔව් සර් මන් දැන් ලොකුනේ. ආ මූසිකය පුතේ මේ මූසිකය ගිය සතියේ කරේ. මූසිකයයි යතුරු පුරවයි ගිය සතියේ ලියාගත්ත අපි. හරි. අද දැන් මේ ලියන්න දුන්නේ දැන් මේ ජොයිස්ටික් කියන එකෙන් ඈ ලියන්න දුන්නේ ඉස්සෙල්ලම. ඔජිත්මි. සර් ජොයිස්ටික් කියන එකේ සිංහල තේරුම මොකද්ද? පුතේ ඒකට සිංහල නම් එක එක නම් දාලා තිබුණා ඉස්ස يعني කලින් එක එක 10 වසර පුතේ 11 වසර පුතේ ඒ විදිහට. හැබැයි ඒකට පස්සේ කිව්වා මේ ජොයිස්ටික් එකට සිංහලෙන් අපි ජොයිස්ටික් කියලාමයි ලියන. يعني සිංහල අකුරින් ලියනවා අපි ජොයිස්ටික්. උතර ඒකට සිංහල නමක් දැන් වෙනම පාවිච්චි කරන්නේ නැහැ අපි. උතර ඒක ජොයිස්ටික්ම තමයි. හරි. රයිට්. හරි. ඊළඟට පුතේ ලියා ගන්න මාතෘකාවක් ස්කෑන. ස්කෑන ඊළඟට ලියා ගන්න මාතෘකාවක් ස්කෑන. ආ වෙරි ගුඩ්. I have a joystick. ස්කෑන. ස්කෑන. හරි. රයිට්. මේ පුතේ දැන් මම ස්කෑන් එක ගැන පොඩ්ඩක් කතා කරන්න යන්නේ දැන් මෙන්න මෙහෙමයි අපි සාමාන්‍යයෙන් මේකට සිංහලෙන් කියනවා සුපරීක්ෂකය. හරි. මේකට සිංහලෙන් අපි කියනවා ස්කෑන් එකට සුපරීක්ෂකය කියලා. මේකට අපි සිංහලෙන් කියනවා මොකක් කියලාද? සුපරීක්ෂකය කියලා කියනවා. ඕනනම් ඒකත් පොතේ නෝට් එකේ ලියනකොටම ලියා ගන්න සුපරීක්ෂකය කියලා. හරි. දැන් මෙන්න මෙහෙම එකක් තියෙනවා. හරිද? දැන් මෙන්න මෙහෙම එකක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් අපි කියනවා පුතේ අපිට අල්ලන්න පුළුවන්. يعني කම්පියුටර් එකේ තියෙන අපිට අල්ලන්න පුළුවන් ඒවට දෘඩාංග කියලා කියන වෙන හાર્ඩ්වෙයා කියලා කියනවා සහ අපිට ඔය මේ දැන් පොත් එහෙම අල්ලන්න පුළුවන් ඒවා තියෙනවනේ. දැන් මම මෙතන පොතක් තියෙනවා. මම මේක අල්ලනවා. දැන් මෙතන තියෙන පොත මේක 10 වසර ICT book එක. තන මට මේක මේ විදිහට අල්ලන්න පුළුවන්. මේකේ තියෙන පිටු එහෙම මට අල්ලන්න පුළුවන්. අපි ඒකට කියනවා පුතේ දෘඩ පිටපත් කියලා. අපි මේවට කියනවා දෘඩ පිටපත් කියලා. දැන් මෙතන ෆොටෝ එකක් තියෙනවා. මේ ෆොටෝ එක කම්පියුටර් එකේ තියෙන ෆොටෝ එකක් නෙවෙයි. මේ ෆොටෝ එක නිකන් මම අතින් අල්ලන ෆොටෝ එකක්. මේකට අපි කියනවා දෘඩ පිටපතක් කියලා. මොකද්ද මේකට අපි කියන්නේ දෘඩ පිටපතක්. මෙන්න මෙහෙම. දෘඩ soft sorry hardware hard copy එකක් කියලා අපි කියනවා. දෘඩ දෘඩ පිටපතක්. හරි. දෘඩ පිටපතක්. එහෙම නැත්නම් අපි කියනවා hard copy එකක්. දෘඩ පිටපතක්. දෘඩ පිටපත. එහෙම නැත්නම් අපි කියනවා මේකට hard copy. මොකද කියන්නේ hard copy. right. hard copy. දෘඩ පිටපත්. එතකොට අපිට මේ අල්ලන්න බැරි ඒවා තියෙනවානේ. දැන් example එකක් විදියට ඔහොම ඉන්න මම ඔයාලට එකක් පෙන්නන්නම්. දැන් මේ වෙලාවේ මං ගාව තියෙන ටියුට් එක. හරි. මේ වෙලාවේ මං ගාව තියෙන ටියුට් එක මේක. ඔයාලා ගාව තියෙන ටියුට් එක ඔයා අතින් අල්ලගෙන ඇති. ඔයා ගාව තියෙන ටියුට් එක. එතකොට ඒක hard copy එකක්. අපි කියනවා ඒකට hard copy එකක්. නැත්තම් දෘඩ පිටපතක් කියලා කියනවා. හැබැයි
ඔයාගාව දැන් මම සර් ගාව තියෙන මේ ටියුට් එක සර්ගේ කම්පියුටර් එකේ තියෙන මේ ටියුට් එක අපි කියනවා මේකට සොෆ්ට් කොපි එකක් කියලා. ඒක මට අල්ලන්න බැහැනේ පුතේ මේක. ඒතර මේක කම්පියුටර් එකේ තියෙන. එතකොට මේක PDF ෆයිල් එකක් විදියට තියෙන. අපි මේකට කියනවා මෘදු පිටපතක් කියලා. මේකට අපි කියනවා මෘදු පිටපතක්. එහෙම නැත්නම් අපි කියනවා සොෆ්ට් කොපි එකක් කියලා. එතකොට ඔන්න අපි දැන් දන්නවා හાર્ඩ් කොපි කියලා තියෙනවා. ඊට අමතරව මොනා කියලා තියෙනවද? සොෆ්ට් කොපි කියලා තියෙනවා. පියා ආයේ වයිට් බෝඩ් එකට right on මේක දෘඩ පිටපතක් කියලා මං කියනවා මං අරකට කියනවා මෘදු මං අරකට කියනවා මොකක් කියලාද මෘදු පිටපතක් right මෘදු පිටපත අපි කියනවා මේකට soft copy එකක් මොකද කියන්නේ soft copy එකක් දැන් ඔයා දන්නවා hard copy එකයි soft copy එකයි ඔයා දන්නවා හොඳට නේ hard copy එක කියන්නේ අපිට අල්ලන්න පුළුවා ටියුට් එකක් වෙන්න පුළුවා අල්ලන්න පුළුවන් පේප එකක් වෙන්න පුළුවා අපිට අල්ලන්න පුළුවන් ෆොටෝ එකක් වෙන්න පුළුවා ඒවට අපි කියනවා දෘඩ පිටපතක් කියලා අපිට අල්ලන්න බැරි කම්පියුටර් එක ඇතුලේ තියෙන ටියුට් එකක් වෙන්න පුළුවන් ෆයිල් ඩොකියුමන්ට් එකක් මොකක් හරි ඒ වගේ ෆොටෝ එකක් ඒ වගේකට අපි කියනවා මොකක් කියලාද මෘදු පිටපතක් කියලා කියනවා. එතකොට මේ වගේ තියෙන දෘඩ පිටපත් මේ වගේ තියෙන දෘඩ පිටපත් මෘදු පිටපත් බවට මේ වගේ තියෙන දෘඩ පිටපතක් මෘදු පිටපතක් බවට පරිවර්තනය කරගන්න පාවිච්චි කරන ඩිවයිස් එක තමයි ස්කෑන් එක කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් මට ඕන වුණොත් එහෙම දැන් නම් හැබැයි මේකට ක්‍රම තියෙනවා පුතේ. දැන් සර්ට ඕන වුණොත් සර්ට ඕන වුණොත් මෙන්න මේ ෆොටෝ එක කම්පියුටර් එකට දාලා ඔයාට එවන්න. දැන් එක්සැම්පල් එක ඔයා මෙහෙම හිතන්නකෝ. දැන් ඔයාට ඕනේ දැන් මං ගාව ෆොටෝ එකක් තියෙනවා මං ගාව අතේ තියෙන්නේ. දැන් ඔයා කියනවා සර් මට මේකේ ওই ෆොටෝ එක මට එවන්න කියලා. එතකොට දැන් තියෙන තාක්ෂණය අනුව නම් අපිට මේකේ ෆොටෝ එකක් ගහලා නේද අපේ ෆෝන් එක අරගෙන මේ ෆෝන් එකෙන් මේකේ ෆොටෝ එකක් ගහලා මේ ෆොටෝ එක අපිට යවන්න පුළුවන්. හැබැයි පුතේ ඒක එච්චර සාර්ථක ඒ කියන්නේ සාර්ථක නැහැ සමහර ලාවට මේ ෆොටෝ එකේ තියෙන ෆ්ලෑෂර් එක මේකේ වදිනවා මේ වගේ වෙනවා. හැබැයි අපි සාමාන්‍යයෙන් එහෙම තමයි දැන් යවන්නේ ලේසියට. හැබැයි මේක කරන්න ඕන හරිම වැඩේ තමයි අපි මේක අරගෙන ගිහිල්ලා මේ ෆොටෝ එක අරගෙන ගිහිල්ලා අපි මේක දානවා මොකටද ස්කෑන එකකට. අපි දානවා මේක ස්කෑන එක ඇතුළට. ඒක ස්කෑන එකෙන් ලස්සනට මේක ස්කෑන් කරලා මේකේ කොපි එකක් අපේ කම්පියුටර් එකේ අපිට පෙන්නනවා. අතට අපිට පුළුවන් ඒක ඉමේජ් එකක් විදියට සේව් කරලා ඕන කෙනෙක්ට යවන්න. එතකොට ඉස්සරහම දැන් ඔයාලා අහලා තියෙනවද ඔයාලා අහලා තියෙනවද ඉන්න මම ඔයාලට මේ කතා කරන්න චාන්ස් එකක් දෙන්නම්. හරි රයිට් කො බලන්න අත උස්සන්න බලන්න අහලා තියෙන අය Facebook වගේ ඒවා Facebook කියලා එකක් ඔව් Facebook වගේ එකක් අහලා තියෙනවා නේද රයිට් හරි එතකොට මේ Facebook එකට පුතේ අපි දැන් ෆොටෝස් දානවානේ අපි නේද මේ Facebook එකට ෆොටෝස් අපි අප්ලෝඩ් කරනවානේ කියන්නේ ප්‍රොෆයිල් පික්චර් දානවානේ hina වෙලා ඉන්නවනේ නහක බලාගෙන ඉන්නවනේ සෙල්ෆි ගහලා දානවා අපි මේ වගේ නේ අපි ෆොටෝස් දානවා ගහලා නේ එතකොට මේ ෆොටෝස් කියන්නේ එහෙම නැත්තම් මේ අපි දාන ෆොටෝස් දැනනම් හරි ලේසි ඒකට හේතුව දැන් සර් එහෙම ට්‍රිප් එකක් වන්න නම් සාමාන්‍යයෙන් ලොකෝට දාන්නේ අපි එහෙම ට්‍රිප් එකක් ගියොත් එහෙම ටක් ගාලා ෆොටෝ එකක් මෙහෙම සෙල්ෆියක් ටස් ගාලා ගත්තා ඒ සෙල්ෆි ඒ වෙලාවෙම ෆෝන් එකේ මොනා කරනවද ෆෝන් එකකින් ඒ වෙලාවෙම Facebook එකට අප්ලෝඩ් කරන්න පුළුවන් හැබැයි සර් ඉස්සෙල්ලාම Facebook account එකක් හැදුවේ 2000ට මතක විදියට 2008 ඉදී වගේ يعني දැන් ගොඩාක් කල් ඔයාලා ඉපදිලා නැහැ මං හිතන්නේ එතකොට එතකොට ඒ කාලේ පුතේ ඔය දැන් තියෙන ස්මාර්ට්ෆෝන් නැහැ. ඒ කියන්නේ ෆෝන් එකෙම ෆොටෝ එකක් ගහලා Facebook අප්ලෝඩ් කරන්න බෑ. එතකොට මම ගෙදර ඇවිල්ලා අපි ඔය ගියපු පරණ තිබ්බ ෆොටෝ එකක් ඇල්බම් කියලා තියෙනවනේ. ෆොටෝ ඇල්බම් අහලා ඇති ඔයාලා නේද? ඒ ෆොටෝ ඇල්බම් එකේ තිබුණ ෆොටෝ එකක් ගලවලා අරගෙන ඒක අරන් ගිහිල්ලා කමියුනිකේෂන් එකට ගිහිල්ලා කමියුනිකේෂන් එකේ හිටපු අක්කට මේක ස්කෑන් කරලා දෙන්න කියලා. ඒ අක්කා මේ ෆොටෝ එක ස්කෑන් එක ඇතුළට දාලා මේක කොපි එකක් CD එකකට දාලා ඒ CD එක අරගෙන ඇවිල්ලා ගෙදර ඇවිල්ලා CD එක කම්පියුටර් එකට දාලා තමයි Facebook එකට ෆොටෝ එකක් අප්ලෝඩ් කරේ. ඒ කියන්නේ දැන් කාලේ වගේ නෙවෙයි ඉස්සර Facebook එකට ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න ගියාම මාර වෙලාවක් යනවා. හරි දැන් නෑනේ වැඩි ලේසි වෙලා නෑ තියෙන්නේ. රයිට්. ඔයාලට තාම Facebook account එකම හදන්න බෑ. ඒකට හේතුව ඔයාලා තාම චූටි. රයිට්. උතර ඔයාලට ඒ වයස ආපුවාම Facebook account එකක් නැත්නම් social media account එකක් හදන්න පුළුවන්. හරි? රයිට්. කොහො බලන්න අත උස්සන්න social media account වල මම නිකන් අහන අමතර ප්‍රශ්නයක් අහන්නේ. ඔයාගේ දැනුමට අහන්නේ. හරි? අත උස්සලා ඉවරයි දැන් මම. හරි? මේ
social media account නැත්නම් අපි කියන Facebook වගේ ඒ වගේ එයාලා විකුණන්නේ මොනවද? එයාලා විකුණන්නේ මොනවද කියලා දන්න යතු උස්සන්න බලන්න. ඔව් තෙදාර කියන්න බලන්න. ආ කෝ තෙදාර. තෙදාර ආ තෙදාර මොකද කතා නැත්තේ? හරි. ඔව් අද උස්සන්න බලන්න Facebook එහෙම නැත්නම් social media වල මොනවද අපි විකුණන්නේ? අපිනේ sorry, ඒ කියන්නේ ඒ සමාගම ඒ කම්පැනි එක මොනවද විකුණන්නේ? දන්න අය අත උස්සන්න බලන්න. ඔව්. දන්න අය අත උස්සන්න බලන්න. ඔව්. දන්නේ නැද්ද කවුරු? තා එක්කෙනෙක් ඉන්නවා අකලංක දිල්ෂාන්. ඔව් පුතේ මොනවද විකුණන්නේ? සර් දත්ත. ආ දත්ත. හරි බලමු හොඳයි. තව කවුද දන්නේ? අත උස්සන්න බලන්න. තව දන්න අය. තව ඉන්නවා තව ඉන්නවා. දිලේන්ද්‍රි. දිලේන්ද්‍රි. තොරතුරු? තොරතුරු ආ බලමු. ජිත්මි. තොරතුරු. තොරතුරු. ඉසුරි. මනුති හරි පුතේ එයාලා විකුණන්නේ ඔය Facebook එතකොට ඊට අමතරව ඔය වෙන social media account වලින් ඇත්තටම විකුණන්නේ මේ අපිව මිනිස්සුන්ව තමයි විකුණන්නේ. ඒ කියන්නේ දැන් එයාලා කරන්නේ අපිව තමයි එකතු කරගන්නේ ඒකට. එතකොට අපි දැන් ගිහිල්ලා නේ account එකක් හදාගෙන අපි ඕක ඇතුළේ ඉන්නවා. එතකොට එයාලා කරන්නේ එක එක සමාගම් වලට කියනවා. අපි දමු දැන් Coca-Cola කියන සමාගමට කියනවා මිනිස්සු ඉන්නවා දැන් ඇවිල්ලා Facebook එකේ. ඔයාලගේ ඇඩ් එකක් දැන් දාන්න පුළුවන්. එතකොට Coca-Cola සමාගම මොකද කරන්නේ? එයාලා දානවා ඇඩ් එකක්. අපි දකිනවා ඇඩ් එක. එතකොට ඇත්තටම විකිණන්නේ කවුද එතන? Coca-Cola විකිණන්නේ නැහැ එතන. එතන විකිණන්නේ Coca-Cola සමාගමට අපිව විකුණනවා එයාලා. එතකොට අපි ඒක දැකලා රයිට් කියලා ගන්නවා. ඒ වගේ මේ Facebook කියන එක හරහා එහෙම නැත්නම් social media වලදී එයාලා විකුණන්නේ මිනිස්සුන්ව. ඒ කියන්නේ හැම කම්පැනි එකකටම විකුණනවා. එතකොට ඊට පස්සේ අපි කරන්නේ ඒ කම්පැනියෙන් අපි ඒක දැකලා එයාලගේ එක එක ප්‍රොඩක්ට්ස් Coca-Cola වෙන්න පුළුවන්, Pepsi වෙන්න පුළුවන්, අපි හිතමු Viva වෙන්න පුළුවන් කිරි පැකට් එකක්, දැන් Milo වෙන්න පුළුවන්. නේ අපි ඒ වගේ එක එක ඒවා ඊට පස්සේ ඒක දැකලා අපි මිලදී ගන්නවා. ඉතින් එහෙම තමයි මේ වෙන මේ එයාලා ඒ ඒ වැඩේ එයාලා ලාභ ලබන්නේ යන්නේ ඒ විදියට. හරි? Right. එහෙනම් ඒක පස්සේ තව ටිකක් විස්තර කරන්නකෝ ඈ. දැන් හදිස්සි නෑනේ. රයිට්. අපි එහෙනම් මෙහෙම ලියාගමු පුතේ. මොකද්ද ස්කෑන් එක ගැන පොඩ්ඩක් මෙහෙම ලියාගමු අපි. ස්කෑන් එක ගැන මෙහෙම ලියාගමු. සර් ලියන විදියට කියන විදියටම ලියාගන්න. දෘඩ පිටපතක්. දෘඩ පිටපතක්. දෘඩ පිටපතක් වරහන් ඇතුලේ හાર્ඩ් කොපි. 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 මෘදු පිටපතක් බවට දෘඩ පිටපතක් මෘදු පිටපතක් බවට මෘදු පිටපතක් බවට වරහන් ඇතුලේ soft copy. වරහන් ඇතුලේ soft copy. දෘඩ පිටපතක් වරහන් ඇතුලේ hard copy. මෘදු පිටපතක් බවට වරහන් ඇතුලේ soft copy. මෘදු පිටපතක් වරහන් ඇතුලේ soft copy බවට පරිවර්තනය කිරීම සඳහා පරිවර්තනය කිරීම සඳහා පරිවර්තනය කිරීම සඳහා පරිවර්තනය කිරීම සඳහා
පරිවර්තනය කිරීම සඳහා ස්කෑන නැත්තම් සුපරීක්ෂක භාවිත කරයි. ස්කෑන එහෙම නැත්තම් සුපරීක්ෂක භාවිත කරයි. ස්කෑන එහෙම නැත්තම් සුපරීක්ෂක භාවිත කරයි. දැන් ඔය කට්ටිය මැසේජ් දාගෙන ආවා එවරිවන් එකට දාලා තිබුණ හින්දා එක එක ඉමෝජි සනම්මනම් දාගෙන දාගෙන ආවා මම දැක්කා හරි මේ මම ඒක අයින් කරා දැන් ඔයාලා මැසේජ් දාගෙන දාගෙන යන්නේ මට ඒ නිසා දාන්න එපා මැසේජ් දැන් එන්නේ ඔක්කොම මට විතරයි එන්නේ අනිත් අයට එන්නේ නැහැ හරි රයිට් ඔරුවිනි සර් අයිපොඩ් එක කියන්නකෝ මට ලියා ගන්න බැරි වුණා හා කියන්නම් දෘඩ පිටපතක් වරහන් ඇතුලේ හાર્ඩ් කොපි මෙතන ඔක්කොම වචන තියෙනවා පුතේ දෘඩ පිටපතක් වරහන් ඇතුලේ හાર્ඩ් කොපි දෘඩ පිටපතක් වරහන් ඇතුලේ හાર્ඩ් කොපි වරහන තුලේ hard copy මෘදු පිටපතක් වරහන තුලේ soft copy මෘදු පිටපතක් වරහන තුලේ soft copy මෘදු පිටපතක් වරහන තුලේ soft copy බවට බවට පරිවර්තනය කිරීම සඳහා පරිවර්තනය කිරීම සඳහා සුපරීක්ෂක භාවිත කරයි පරිවර්තනය කිරීම සඳහා සුපරීක්ෂක භාවිත කරයි ආ හරි පස්සේ කමන්නේ ඔයා ඕනනම් අත උස්සන්න පොඩ්ඩක් මම ආව රීනේම් කරන්න මෘදු පිටපතක් soft copy බවට පරිවර්තනය කිරීම සඳහා බවට පරිවර්තනය කිරීම සඳහා බවට පරිවර්තනය කිරීම සඳහා බවට පරිවර්තනය කිරීම සඳහා සුපරීක්ෂක භාවිත කරයි බවට පරිවර්තනය කිරීම සඳහා සුපරීක්ෂක භාවිත කරයි පවන් සර් සුපරීක්ෂණ කියන්නේ ස්කෑන වලටද ඔව් පුතේ ස්කෑන වලට ඔනතරි සර් මේ ටික විතරද කියන්නේ සර් ඔව් ඔය ටික විතරයි ඔය ටික විතරයි ඔය ටික විතරයි දැනට ඕකේ ඔය ටික විතරයි මනුති කතා කරේ ඔයා රූල් හයක් විතර වගේ ඉඳ තියාගන්නකෝ හයක් හරි ඒකල මේ රෙකෝඩින් එක බලන්න YouTube එකේ බලන්න ඊට පස්සේ ඔයාට මේ හොයාගන්න පුළුවන් වෙයි ඈ හරි මේ ඉතින් ටික නෝට් එක කම්ප්ලීට් කරගන්න එකෙන් මේ දැන් කෝ බලන්න අත උස්සන්න මොනවද දෘඩ පිටපත් කියලා දන්න කට්ටිය දැන් මම කලින් කියලා දුන්නා ඔව් අත උස්සන්න බලන්න දෘඩ පිටපත් ආ මේ නම ටිකක් ඉන්න ඔව් බලමු
මඟහන්නම් එක එක්කෙනාගෙන් ඈ. ඔව් ප්‍රතාප්. කියන්න බලන්න ප්‍රතාප්. මොනාද පුතේ දෘඩ පිටපත් කියන්නේ? ඔව් ප්‍රතාප්. සර් අපිට පොතක් වල කම්පියුටරේ පිට තියෙනද? හා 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 බලමු තව මොනාද තියෙන්නේ කියලා. චතුල්ෂා මේ පොත් සටහන් වගේ වස අපිට අල්ලන්න පුළුවන් ඒවා. පොත් සටහන් වගේ නේද අපිට අල්ලන්න පුළුවන් ඒවා. හරි නේ දෙන්නම කිව්වා හරි රයිට්. අපිට කියන්නේ කම්පියුටර් එක ඇතුලේ තියෙන ඒවා නෙවෙයි අපිට කම්පියුටර් එකෙන් පිට තියෙන අපිට අතින් අල්ලන්න පුළුවන් ඒවට අපි කියන මොනවා කියලාද? දෘඩ පිටපත් කියලා වුණා ලබන සතියේ සානෝ අමතක කරන්න එපා මතක් කරගෙන ඉන්න ඕනේ ඈ මතක තියාගෙන ඉන්න ඕනේ. හරි ඊළඟට අත උස්සන්න බලන්න දන්න අය මොනවද මෘදු පිටපත් කියන්නේ කියලා? ඔය ජනිත්. ජනිත් ලක්ෂිත. ජනිත් අපිට අල්ලන්න බැරි දේවල්. හා කොහෙ තියෙනේවද? කම්පියුටර් එක ඇතුලේ වගේ. අන්න කම්පියුටර් එකක් ඇතුලේ තියෙන අපිට අල්ලන්න බැරි ඒවා නේද? නැත්තම් අපේ ඇඟ ඇතුලේ තියෙන අක්මාවත් දැන් අපිට අල්ල ගන්න බැහැ නේද? ඒක ඇතුලේනේ තියෙන්නේ නේද? රයිට්. එතකොට කම්පියුටර් එක ඇතුලේ තියෙන අපිට අතින් අල්ලන්න බැරි ඒවාට පුතේ අපි කියන මොනවා කියලාද? මෘදු පිටපත් කියලා. රයිට්. එහෙනම් දැන් ඔයාට අයිඩියා එකක් තියෙන්න ඕනේ ස්කෑන් එකෙන් මොනවද කරන්න කියලා. රයිට්. හරි. එහෙනම් ඒක හරි. අපි යනවා ඊළඟට. දැන් අත්පල්ලෙහා දාන්න. රයිට්. අර අත උස්සන් ඉන්නකොට අනිත් අයට සර්ව පේන්නේ නැතුව යනවා. එකයි අත පල්ලෙහාට දාන්න කියලා කිව්වේ. මම ආයෙ ප්‍රශ්න අහන්න chance එකක් දෙනවා. පුතේ ඊළඟට ලියන්න ට්‍රැක් බෝල්. ඊළඟ එක ලියාගන්න ට්‍රැක් බෝල්. පුතේ ලියාගන්න මොකද? ට්‍රැක් බෝල්. අපි GSD කතා කරපුවා ට්‍රැක් බෝල් වරහන් ඇතුලේ මාර්ග ගුලාබ කියලා අපි සිංහලෙන් නම දුන්නා මට මතක විදිහට. මාර්ග ගුලාබ. මාර්ග ගුලාබ. හරි හරි පුතේ දැන් අත උස්සන්න එපා මම chance එකක් දෙන්නම් අත උස්සන්න right අන්න මාර්ග ගුලාබ් thank you සුපුනි ටයිප් කරලා එව්වට ඉන්න සර් එක එතකොට සර් ටයිප් කරලා මෙතන දාන්න පුළුවන් මේ මාර්ග ගුලාබ් right ඔන්න හොඳයි ළමයි සර් උදව් කරනවානේ right track ball එහෙම නැත්නම් මාර්ග ගුලාබ right track ball එක ගැනත් අපි ගිය සතියේ කතා කරේ නෑ වගේ මට මතක විදියට මේ මේක පුතේ දැන් ඉස්සර නම් මේක ආවා ලැප්ටොප් වල ඉන්න බලන්න මම ඔයාලට මේ මට විනාඩියක් දෙන්න මම ඔයාලට මේ මාර්ග ගුලාවක් පෙන්වන්න නැත්නම් ඔයාලට මේක එකපාරම පැටලෙන්න පුළුවා හරි එහෙනම් විනාඩියක් දෙන්න සර් ඔයාලට මාර්ග ගුලාවක් පෙන්වන්න හරි ට්‍රැක් බෝල් එක right on it මේ තියෙන පුතේ මෙන්න ට්‍රැක් බෝල් ගොඩක් තියෙනවා මේ තියෙන ට්‍රැක් බෝල් ගොඩක් තියෙනවා නේ මේ තියෙන ට්‍රැක් බෝල් මේ රයිට් දැක්කද සමහර මවුස් වලත් තියෙනවා ට්‍රැක් බෝල් වෙනමත් තියෙනවා ට්‍රැක් බෝල් අපිට කියන්නේ මේකත් අර මවුස් එක වගේ පොඩ්ඩක් එහෙට මෙහෙට යන්න ඒ කියන්නේ අර ෆෝන් වලත් ඉස්සර ආපු සමහර ෆෝන් වලත් තිබ්බා මෙන්න මේ වගේ ට්‍රැක් බෝල් මේ තියෙන නේ රයිට් එතකොට මේ සමහර ඒවා මේ මාපට ඇඟිල්ලට මේවා අත අල්ලනකොට ඒ විදිහට සෙට් වෙන්න තියෙනවා නේ එතකොට ලේසි පොඩ්ඩක් ඔපරේට් කරන්න කම්පියුටර් එක මේකත් ඉන්පුට් අර මවුස් එක වගේම එකක් තමයි ඉන්පුට් එකක් දෙන්න පාවිච්චි කරන එකක්
මෙන්න මේක තමයි වැදගත්ම එක මෙතන මෙන්න මේ ෆොටෝ එක බලන්න මෙන්න මේක ඔයාලට සෙට් වෙලා ඇති මෙන්න මේ කීබෝඩ් එක මම මෙන්න මේ පැත්තේ කීබෝඩ් එකක් ගත්තා බලන්න ඔයා මේ කීබෝඩ් එකේ මෙතන මැද තියෙනවා පොඩි ඩොට් එකක් මේ කීබෝඩ් එකේ මැද තියෙනවා පොඩි ඩොට් එකක් මේක ට්‍රැක් බෝල් එකක් පුතේ මේක තමයි අපිට කියන්නේ ලංකාවේ අයට ඉස්සෙල්ලාම හම්බෙච්ච මම දැන් ලංකාවේම ලෝකෙම කිව්වත් වැරදි නැතුව ඇති සමහර විට හරියටම දන්නේ නැති හින්දා සයික වැඩිම කියන්න යන්නේ නමුත් ලංකාවේ අපිට ඉස්සෙල්ලාම ට්‍රැක් බෝල් එකක් හම්බුනේ මෙන්න මෙතනින් ඒ කියන්නේ මේ මුලින්ම ආපු ලැප්ටොප් වල දැන් ඔයාලා දන්නවනේ මේ සාමාන්‍යයෙන් ලැප්ටොප් වල මවුස් එකක් නැහැනේ නේ මවුස් එකක් වෙනකොට මොකද්ද තියෙන්නේ දන්නේ නැතුව ඉස්සර බලන්න ලැප්ටොප් වල මවුස් එකක් වෙනකොට මොකද්ද තියෙන්නේ ඔව් සෙතුම් ඔව් සෙතුම්ලි මොකද්ද තියෙන්නේ සෙතුම්ලි ඔව් විහාන් සර් මොකක්ද තියෙන්නේ සෑර ලැප්ටොප් එකේ තියෙනවා කොටු කැලක් වගේ එකක් පොඩ්ඩක් කීබෝඩ් එකේ ටයිප් කරන්න පොඩ්ඩක් පස්සේ මටත් තියෙන ලැප්ටොප් එකක් මේ අන්න ඒකෙන් තමයි අපි මේවා කරන්නේ ලැප්ටොප් එක සම්පූර්ණ එකට තමයි ටච් ස්ක්‍රීන් කියන්නේ ඔව් ඔනතරි ටච් පෑඩ් එකක් very good මොකද්ද අපි කියන්නේ ඒකට ටච් පෑඩ් එක කියලා පුතේ. එතකොට ලැප්ටොප් වල දැන් අපි වැඩ කරන්නේ මොකෙන්ද? ටච් පෑඩ් එකෙන් තමයි වැඩ කරන්නේ. අපි දැන් වැඩ කරන්නේ ටච් පෑඩ් එකේ. ටච් පෑඩ් එකක් එන්න කලින් කම්පියුටර් එකේ පාවිච්චි කරේ, ඒ කියන්නේ ලැප්ටොප් එකේ sorry, පාවිච්චි කරේ මෙන්න මේ කියන ට්‍රැක් බෝල් එක. මේ තියෙන චූටි බෝලයක් මේ සර්ගේ මවුස් පොයින්ට් එකව රතු පාටනේ. මෙන්න මේ වගේ බෝල් බෝලයක්. උතර මේක මුලින්ම ආපු ට්‍රැක් බෝල් එකක්. දැන් නම් මේ ට්‍රැක් බෝල් එක පාවිච්චි වෙනවා අඩුයි. දැන් ඉතින් එක එක ට්‍රැක් බෝල් ගොඩක් තියෙනවා. දැන් ඔයාලට පහලට පෙන්නන් යනකොට ඔයා දකින්න ඇති දැන් පාවිච්චි වෙන ට්‍රැක් බෝල් ගොඩනේ එක එක වර්ගයේ ට්‍රැක් බෝල්ස් තියෙනවා. ඉතින් මේක මවුස් එක වෙනුවට අපි මවුස් එක වෙනුවට පාවිච්චි කරන ඉන්පුට් ඩිවයිස් එකක්. එහෙම නැත්නම් අපි කියනවා ආදාන උපාංගයක් කියලා. රයිට්. හරි එහෙනම් මෙන්න මෙහෙම ලියාගමු මේවල කට්ටිය මැසේජ් දාලා ට්‍රැක් බෝල් ටච් පෑඩ් රයිට් හරි මෙහෙම ලියාගන්න පුතේ එහෙනම් මූසිකය වෙනුවට නැත්තම් අපි ගමු මවුස් එක වෙනුවට එහෙම ලියාගමු මවුස් එක වෙනුවට ට්‍රැක් බෝල් යටතේ ලියාගන්න මෙහෙම මවුස් එක වෙනුවට මූසිකේ වෙනුවට කියලා ලිව්වත් ගැටලුවක් නැහැ බර වැඩි වගේ නම් මවුස් එක වෙනුවට කියලා ලියා ගන්න මවුස් එක වෙනුවට භාවිත කරන ආදාන උපාංගය කි මවුස් එක වෙනුවට භාවිත කරන ආදාන උපාංගය කි මවුස් එක වෙනුවට භාවිත කරන ආදාන උපාංගය කි මෙහෙම දා ලියාගන්න පුතේ එතනටම මෙහෙම ලියාගන්න එතනටම පැරණි ලැප්ටොප් පරිගණකවල මෙය භාවිත කෙරිණි පැරණි ලැප්ටොප් පරිගණකවල මෙය භාවිත කෙරිණි පැරණි ලැප්ටොප් පරිගණකවල මෙය භාවිත කෙරිණි පැරණි ලැප්ටොප් පරිගණකවල මෙය භාවිත කෙරිණි
හරි. ආය පාරක් කියන්නම් සර්. මවුස් එක වෙනුවට භාවිත කරන ආදානුපාංගයකි. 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 පැරණි ලැප්ටොප් පරිගණකවල භාවිත කිරීම. පැරණි ලැප්ටොප් පරිගණකවල භාවිත කිරීම. ඔනතර ට්‍රැක් බෝල් තවමත් තියෙනවද? ඒ කියන්නේ ට්‍රැක් බෝල් දැන් ලැප්ටොප් වල නම් එන්නේ නැහැ. සමහර මවුස් අපිට ගන්න පුළුවන් ඔය ගේමින් මවුස් එහෙම ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔය ජොයිස්ටික් එක කියලා සර් කිව්වනේ කලින් අපිට ගේම් ප්ලේ කරන්න පුළුවන් ජොයිස්ටික් එකෙන් කියලා. හැබැයි ජොයිස්ටික් එක නැතුව අපි මවුස් එකෙන් සමහර වෙලාවට ගේම් ප්ලේ කරද්දී ගේමින් මවුස් තියෙනවා. ඒ කියන්නේ ගේම් වලට විතරක්ම හදපු විශේෂ මවුස් වර්ග තියෙනවා. ඒ වගේ ට්‍රැක් බෝල් යූස් වෙනවා. අර දැන් ඔය ප්ලේයර් කෙනෙක් කියන්නේ කවුරු හරි ඔය ඉන්න කැරක්ටර් එක ගේම් එකේ දුවනකොට එයාව ටග් ගාලා හෙට මෙට හරවන්න ලේසි වෙන්න. එතකොට ගොඩක් වෙලාවට අර ඔයාලා අහලා තියෙනවද මේ ෆ්ලයිට් සිමියුලේෂන් කියලා ගේම් එකක් තියෙනවා. කියන්නේ ඒක ෆ්ලයිට් විතරක් නෙමෙයි ඒක තියෙනවා ට්‍රේන් සිමියුලේෂන් කියලා තියෙනවා. ඒ කියන්නේ අපිට ඔය ගේම්ස් තියෙනවා කම්පියුටර් ගේම්ස් තියෙනවා මේ ඔය ට්‍රේන් එකක් ෆ්ලයිට් එකක් ඒ වගේ එකක් ඇත්තට අපි ඩ්‍රයිව් කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඒක එලවන් යන්නේ කොහොමද කියලා උගන්නන පොඩි පොඩි ගේම්ස් තියෙනවා. ඒක සිමියුලේෂන්ස් කියලා කියනවා. ඒක තව නම් කියනවා. ඒක එක නම් කියනවා. මේ එතකොට දැන් ඒ වගේ වගේදී මේ ඔය ප්ලේන් එකක් එහෙම ඔපරේට් කරනකොට ගොඩක් වෙලාවට ඒවා පාවිච්චි කරනවා ඒ ගේමින් මවුස් වල. මොකද අර තාමත් ඔය සමහර පොඩි ගුවන් යානා තියෙනවා. ඔය ප්‍රහාරක ජෙට් යානා කිය අපි කියන්නේ. ඒ වගේ තාමත් ඔය මේ ට්‍රැක් බෝල් එක යූස් වෙනවා. මොකද එයාලා හරවන්න හේට මේට සමහර ඒවා ඔය ට්‍රැක් බෝල් එකෙන් තමයි. ඉතින් මේ තාම පාවිච්චි කරන ට්‍රැක් බෝල් එක. හැබැයි දැන් කම්පියුටර් ආශ්‍රිතව ටිකක් මේක පාවිච්චි කරනවා අඩුයි. කියන්නේ සාමාන්‍යයෙන් කම්පියුටර් එකේ අරාපු ට්‍රැක් බෝල් එහෙම දැන් එන්නේ නැහැ. මොකද ඒ අර මම අර ඔයාලට පෙන්නපු කීබෝඩ් එකේ තිබිච්ච ට්‍රැක් බෝල් එක ඒක හරි අමාරුයි පාවිච්චි කරන්න. يعني අර මවුස් එකට හුරු වෙලා එකපාරේ ඒ වගේ පොඩි ට්‍රැක් බෝල් එකක් ඇතුලේ අර මවුස් එකෙන් කරන වැඩ කරන්න අමාරු නිසා තමයි ඒ ට්‍රැක් බෝල් එක අයින් කරලා ලැප්ටොප් එකට ටච් පෑඩ් එකක් දැම්මේ. දැන් ටච් පෑඩ් එකට ගොඩක් කට්ටිය හුරු වෙලා ඉන්නවා. මම හිතන්නේ ඔයාලගේ ජෙනරේෂන් එකේම ගොඩක් වෙලාවට ලැප්ටොප් පාවිච්චි කරන කට්ටිය ටච් පෑඩ් එකෙන් තමයි වැඩ කරන්නේ. මේ අපිට මවුස් එකට හුරු වෙලා තින්නේ. ඒ අනුවත් අර ට්‍රැක් බෝල් එකට හුරු වෙච්ච කට්ටිය සාමාන්‍ය ලෝකේ අඩුයි. ඒ නිසා දැන් ඒ කියන්නේ ලැප්ටොප් එකේ ඩිවයිස් එකක් විදියට ඒක ගොඩක් වෙලාවට එන්නේ නැහැ. ඉස්සර ආවා සමහර ඔය BlackBerry කියලා ඔයාලා අහලා තියෙනවද දන්නේ නැහැ. ඒ කියන්නේ දැන් ඔයාලා අහලා තින්නේ Apple phone, Samsung phone, Nokia, Huawei කියලානේ අහලා තින්නේ. ඉස්සර තාමත් තියෙනවා ලෝකේ. ලෝකේ හොඳ ෆෝන් වර්ගයක් තිබුණා BlackBerry කියලා. මේ BlackBerry ෆෝන් වල ඉස්සර පාවිච්චි කරේ මෙනු එකට යන්න මැද පොඩි බෝලයක් තිබුණේ. ට්‍රැක් බෝල් එකක් තමයි තිබ්බේ. හැබැයි දැන් නම් එයාලගේ සම්පූර්ණ ෆුල් ටච් සිස්ටම් ඇවිල්ලා ඉඳගෙන සම්පූර්ණයෙන් අපිට දැන් තින් ටච් කරන්නනේ. ඉතින් ඒ ටච් කරන සිස්ටම්ස් ඇවිල්ලා හින්දා දැන් ගොඩක් වෙලාවට මේවා මේ ට්‍රැක් බෝල් මොබයිල් ෆෝන්ස් වලත් පාවිච්චි වෙනවා අඩුයි. රයිට්. ටච් කියන එකත් එක්ක ගොඩක් වෙලාවට මේ සියලු උපාංග එකක් අඩු වෙලා තියෙන. හරි. හරි. එහෙනම් අපි ලියාගත්තා ආදානුපාංග ටික වෙනම ලියාගෙන ටියුට් එකේ ඒවා වෙන වෙනම අපි විස්තර කරා අපේ ලියන පොතේ. ඊළඟට ගන්න දැන් ටියුට් එක. අපි දැන් ටියුට් එකේ ඊළඟ කොටස් ටික කතා කරන්නයි හදන්නේ. බලමු ප්‍රශ්න දෙක කිපයක් ඉන්න අහන්න. ඔව් අයෝද්‍ය. ඔව් පුතේ. ට්‍රැක් බෝල් කියලා ලියන්න දා. රයිට් ඉන්න ලියන්න. ඔසගේ පෑන ගන්න. සර් මෙතන ලියනවා මේ ප්‍රතිදාන උපාංග ගාවින් ටියුට් එකේ ලියනවා ට්‍රැක් බෝල්. මෙන්න මෙහෙම තමයි ලියන්නේ. ඔව් සදහා. දැන් මගේ අම්මගේ පරණ ලැප් එකේ මේ පොල් ට්‍රැක් බෝල් එකක් තියෙනවා. ඒක තමයි නේ. දැන් ඔයාලා බලනවා නේද ගෙදරින් එක. ගත්තේ. ඒකේ ට්‍රැක් බෝල් එකක් තියෙනවා. ෂා.
ගෙදරින් නම් දැන් බලනවා ළමයිනේ හොඳයි අන්න එහෙම තමයි වෙන්න ඕනේ ඈ ඉගෙන ගත්තාම ඩග්ගාල එක බලන්න ඕනේ ගෙදර තියෙන ඒ වගේ අවශ්‍යලා කරලා කොහොම ඒවා තියෙනවද කියලා හරි රයිට් ඕමනති සර් ඔව් අර ජොයිස්ටික් එකේ අහපෝ අර පරිගණක ක්‍රීඩා වලදී භාවිත කරන ආදානුපානක කියන තැනින් ඉඳන් චුට්ටක් කියනවද පරිගණක ක්‍රීඩා සඳහා භාවිත කරන ආදානුපාංගයකි. ඔව්. එච්චරයි කිව්වේ? ආ සර් thank you. හරි. රයිට් ඊළඟට දෙකට හොයන්නත් බැරි වෙන්නේ කවුද? ජනුලි. සර් ගිය සතියේ මයික්‍රෝෆෝන් එකක් දුන්නානේ ඒක තේරුම් මොකද්ද එතකොට? ආ ඒක තේරුම රයිට් ඒක මයික්‍රෝෆෝන් එක ගැන කක් කියන්න පුතේ දැන් මම ඈ. සර් කියන්න මයික්‍රෝෆෝන් එක ගැන. ओ पसिंदु सर मैं अरे सर बांगेंग कालिंग इसुरी कीला कताया करे मैं मटर नमेरांस कर गाना बेरियुना कालिंग ये दी एकाए बांग किया ने तो वीडियो की सुन आ राइट माँ मेनस करा वागे नम हरे उते कौन आता है सर मावल अब जाऊँ ना कॉल लगा के भी ला मैं मन आदत कैसे करे ओ यार कॉल उठते ना मैं करे नहीं उठते था मैं भी मुकुट मैं ट्रैक बॉल लेकर क्या अपने केले वगैरह करा वितर आई आई मुकुट कथा करे नहीं उठते हरे मैं देख मैं निकांग मैं अलग ही प्रश्न आई थी लम्हा इंटरनल प्रश्न है वो संधा ओमरती सर मटे वैरती ला तू संगीती सॉरी हाँ हाँ कवन है राइट हारी अजित मी सर मैं कैंपस से किन करना विषय आंटी के कार्य सटाहन दान वादे हाँ दान पुता ग्रुप पे का किन ना दे जितनी इन्नर पुते ग्रुप पे का ओह सर कोई ग्रुप पे क्या दिन नहीं आईपीएसएल कैंपस की अलग ग्रुप पे करते एके मोना मोना दिसे नागरे के दिन नहीं कहाँ दाना तो क्या गंपा हाँ द किरीबात गोड़ा हाँ राइट ठारी मम्मा दाना किया ना हाँ हरे राइट ते है ना अभी इलंगर टिकट यंग तब तारु डट तीनों ने प्रश्न है तारु के प्रश्न ताला में यंग ඔව් ඔක්කොම පාඩමාලාවන් YouTube එකේ තියෙනවා. Subscribe කරන්න ඕනේ, share කරන්න ඕනේ. හරි සර්. හරි. Thank you. හරි උසර්ණයි. හරි, right එන අපි වැඩේට යමු. ඊට පස්සේ මම ආයෙ ඔයාලට chance එකක් දෙන්නම්. Right, පුතේ tute එක ගන්න. Tute එක අතට ගන්න. මම chance එකක් දෙන්නම් ආයෙ ප්‍රශ්න අහන්න. හරි. Right, දැන් ඩක් ටික පල්ලෙ හදා ගන්න. හරි. අපි ප්‍රතිදානුපාංග ගැන කතා කරන්න යන්නේ ඕන අපි සම්පූර්ණයෙන් ආදානුපාංග ගැන කතා කරලා තියෙන්නේ අපි ප්‍රතිදානුපාංග ගැන කතා කරන්න යන්නේ මේ වගේත් අපි උපාංගේ උපාංගේ වෙන වෙනම ලියා ගන්නවා ආ මේ තව එකක් මම මෙතන අමතර එකක් දුන්නා මේ මයික්‍රෝෆෝනය ගැන මේ මම එදා දෙනකොට මම කිව්වා මවුස් එක කීබෝඩ් එක කියන්නේ ආදානුපාංගේ යටතේ මම කිව්වා මවුස් එක කීබෝඩ් එක ජොයිස්ටික් ස්කෑනර් ට්‍රැක්බෝල් ඊට අමතරව මොකද්ද ඊට අමතරව මම කිව්වා මයික්‍රෝෆෝන් කියලා සාමාන්‍ය මයික්‍රෝෆෝන් එකක් කියලා කියන පුතේ මයික් එක කියලා අපි කියන්නේ නේද? එතකොට මේක ආදානුපාංගයක්. හරි. එතකොට මේකත් මොකද්ද? මේකත් ආදානුපාංගයක්. මේකෙන් ආදානය කරන්නේ අපි කියනවා මේ ඔඩියෝ එකක්. නැත්තම් හඬ කියලා අපි සාමාන්‍ය කියන හැබැයි ඔකට හඬ කිව්වහම මේ වචනේ ඇත්තට ජෙනුවින් නෑ දැන් මේ අපි විෂයක් ඉගෙන ගන්න හින්දා. එතකොට අපි කියන්නේ පුතේ ඔඩියෝ එකක්. සිංහලෙන් ඔයාලට ඕන නම් සිංහලෙන් කියන්න පුළුවන් ශ්‍රව්‍ය දත්තයක් ආදානය කරනවා කියලා ශ්‍රව්‍ය ඒ කියන්නේ ශ්‍රව්‍ය කියන්නේ ඔඩියෝ කියන එක දෘශ්‍ය කියන්නේ වීඩියෝ කියන එක සිංහලෙන් ඒවා දැම්ම ලොකුවට අපි හිතන්න ඕනේ දැනට ඔයා ඔඩියෝ කියලා මතක තියාගන්න අපි ඔඩියෝ ඩේටා එකක් ඉන්පුට් කරන්න තමයි මයික්‍රෝෆෝන් එකක් පාවිච්චි කරන්නේ රයිට් හරි ඊළඟට මේ අයෝධ්‍යට මොකද්ද තියෙන ප්‍රශ්නේ බලමු ඔව් අයෝධ්‍ය चुट्टा बलान पोते
ලොගවුට්ටලා හරි ආයෙ ලොග් වෙන බලන්න හරියයි සමහර විට. කොහේ ඉන්න බලමු මගේද ප්‍රශ්න කියලා බලමු අනිත් අයගෙන් ඔක්කොගේම අහලා කො ඔක්කොමලා කියන බලන්න මාව ඇහෙන්නේ නැත්නම් මාව ඇහෙනවද? මයික්‍රෝෆෝන් එක ගැන වෙනම කතා කරන්න යන්නේ නැහැ. සර් මේක දුන්නේ නිකමට මයික්‍රෝෆෝන් එක වාට අමතර දෙයක් විදියට දුන්නේ උදාහරණයක් විදියට. අපි ඒක මොකද්ද කියලා ලියා ගන්න ඕනේ. දැන් වා ටියුට් එක අතට ගන්න. හරි දැන් වා ටියුට් එක අතට ගන්න. ටියුට් එක අතට අරන් ප්‍රතිදාන උපාංග කියන එක පොඩ්ඩක් පෙරලාගෙන ඉන්න. දැන් අපි ලියාගෙන යන්නේ ටියුට් එකේ දැනට. දැන් වාගේ පොත පොඩ්ඩක් අයින් කරන්න. හරි. රයිට්. අපි පස්සේ මම අත උස්සන්න චාන්ස් එකක් කවුද මේ මට කවුද කියලා පේන්නේ නැහැ. හරි. එයා ගියා. හරි මේ අත උස්සන චාන්ස් එකක් දෙනවා සර්. අත උස්සන චාන්ස් එකක් දෙනවා. ප්‍රශ්න අහන චාන්ස් එකක් දෙනවා ඔමින්. හරි. රයිට්. බලමු ටියුට් එක කියවලා. ඔව්. දෙන්න චාන්ස් එකක් ටියුට් එක කියවන්න හයියෙන්. ප්‍රතිදානුපාංග කියන්නේ මොනවද කියලා. කෝ බලන්න ඔක්කොමලා කියොම් බලන්න හයියෙන්. නැත්තම් කට පහන් ඉඳලා අමාරු ඇති. හරි හරි සර් නම් මුකුත් ඇහුන්නේ නැහැ. සර්ට මුකුත් ඇහුණා. සර්ට ඇහුණේ නිකන් ගානවා තමයි ඇහුනේ. හරි කවන්නේ රයිට්. අපි ඕනම් එකපාර ගිම ඔයා ගෙදර ඉඳන් කියන සර්ට් එක රයිට්. ප්‍රතිදානුපාංග පරිගණකය මගින් සකස් කරන ලද තොරතුරු පිටතට ලබා ගැනීම සඳහා යොදාගනු ලබන උපාංග ප්‍රතිදාන උපාංග ලෙස හැඳින්වෙනවා. රයිට්. අයිගේ පරිගණකය මගින් සකස් කරන ලද තොරතුරු පිටතට ලබා ගැනීම සඳහා යොදාගනු ලබන උපාංග ප්‍රතිදාන උපාංග ලෙස හැඳින්වෙයි. ඔන්න දැන් මම මේකට මෙහෙම කියන්නම්කෝ. හරි. දැන් ඔයාලට මාව පේනවනේ. හා රයිට්. යන්කෝ. හරි. ඔයාලට මාව පේනවා. දැන් මාව පේන්න නම් ඔන්න මෙන්න මෙහෙම එකක් වෙන්න ඕන. හොඳට අහගන්න සර් කියන එක. මාව පේන්න සර්. ඔව් පේන්නේ කොහොමද දැන්? ඔයා ඉන්නේ එක තැනක, මම ඉන්නේ එක තැනක. එතකොට වෙන්නේ පුතේ මගේ වීඩියෝ එකක් කම්පියුටර් එක ඇතුළට ගිහිල්ලා මේ වෙලාවේ මගේ වීඩියෝ එකක් කම්පියුටර් එක ඇතුළට ගිහිල්ලා ඔයාට පෙන්නවා මගේ වීඩියෝ එකක්. ඒ කියන්නේ මගේ වීඩියෝ එකක් කම්පියුටර් එක ඇතුළට මගේ කම්පියුටර් එකෙන් ඉන්පුට් වෙලා ඔයාගේ කම්පියුටර් එකේ තියෙන මොකක් හරි එකකින් අවුට්පුට් වෙලා මාව පෙන්නනවා. හැබැයි දැන් බලන්න මෙතන තියෙනවා මෙහෙම එකක්. පරිගණකය මගින් සකස් කරන ලද තොරතුරු පිටතට ලබා ගැනීම සඳහා. එතකොට මේ පරිගණකය මගින් සකස් කරන ලදනේ. ඒ කියන්නේ හැමතිස්සෙම ඔයාට පේන්නේ පරිගණකය මගින් සකස් කරන ලද එකක්. ඔයාට හැමතිස්සෙම පේන්නේ මොකද්ද? පරිගණකය මගින් සකස් කරන ලද එකක්. ඒ කියන්නේ දැන් ඔයාට මාව පේනවා නම් ඔයාගේ ස්ක්‍රීන් එකේ මාව පරිගණකයෙන් සකස් කරපු එකක්ද? ඔව් සකස් කරපු එකක්. කොහොමද වෙන්නේ කියලා මම කියන්නම්. ඉස්සෙල්ලා ඔයා කියන්න බලන්න සර්ගේ වීඩියෝ එක කම්පියුටර් එකට ඉන්පුට් වෙන්නේ මොන ඩිවයිස් එකකින්ද කියලා දන්න නැහැ අතුස්සන්. ඒක ඉන්පුට් ඩිවයිස් එකක් නේ. ඔව් මොන ඩිවයිස් එකකින් ඉන්පුට් වෙනවද ඇද්ද? ඔය ජනුලි මොනිටරයෙන් මොනිටර් එකෙන් නෑ මොනිටර් එකෙන් නෙමෙයි පුතේ. මං අහන්නේ මගේ වීඩියෝ එක මේ වෙලාවේ ඉන්පුට් වෙන්නේ කම්පියුටර් එක ඇතුළට යන්නේ මොකෙන්ද කියලා. ඔව් ඔබන්න තරුෂ දන්නේ නෑ සර්. දන්නේ නෑ. ප්‍රතාප් සර් සූම් නෑ. කවිඳු
Very good. Mana kamera ini? Very good. Dan web kamera ini putih. Right. Atpal ya dalam deh. Mungkin deh sebagai video ke input pinnya. Web kamera ini tamai komputer ke input pinnya. Right. Web kamera ini tamai komputer ke input pinnya. Right. Orang video ke input terus web kamera ke input device. Mata orang ini kamera apa kayak kerja nggak puluah. Digital kamera apa kayak kerja nggak puluah. Terus web kamera ini tamai input pelatih. Nah, terus ada mereka pain nih mungkin deh mak. Kau bahan mungkin deh pain nih kira-kira ya atau sembaran. Oh, net me? Net me? Screen nih. Screen nih keng. Netang apa kira mungkin deh bude? Netang apa kira monitor ya keng. Hari apa lah deh? Apa kira mungkin kira deh? Monitor ya keng kira-kira no. Screen nih keng. Gimana netang monitor keng? Itu kota. Hari input pena tanah tapi dan dana wa, make output pena tanah tapi dana wa, enang make parigana ke bisin sakasana lata tata kian muka te, ekian pute mawa input pena kote, computer ke atulata, mage me video eke vidihara neve input pendi, make kota solata kadila kadila, podi podi, kota swidihara, cuti cuti kabel vidihara tamai make input pena, mono wake kabel dikele istirata wadi kena ganda, ambeno hari, otoro podi podi kota swidihara input pela, e computer ke atulata tamai. ඔයාට මේ ආය පාරක් මගේ ස්ක්‍රීන් එක හදලා තියෙන්නේ. උතර ඇත්තම මේ ඉන්පුට් පෙන එක නෙමෙයි ඔයාට පෙන්වන්නේ. ඉන්පුට් වුණාට පස්සේ මේ කම්පියුටර් එක ඇතුලේ මගේ වීඩියෝ එක මේ විදියට සකස් කරනවා. සමහර වෙලාවට පොඩි ඩිලේ එකක්, පොඩි පරක්කුවක් එන්නේ Zoom එකේම. ඔන්න ඔය ප්‍රශ්නේ ඉඳ මොකද එයා හදලා ඔයාට එවන්නත් ඕනේ හින්දා. සමහරවිට මේ මම මෙහෙම අත උස්සන වෙලාවේ නෙමෙයි ඔයාට තප්පර දෙකක් විතර පරක් වෙලා තමයි සර් මේ අත උස්සන එක පේන්නේ. ඉතින් ඒ පේන්නේ මම එවන වීඩියෝ එක මම මගෙන් මගේ වීඩියෝ එක වෙබ් කැමරාවෙන් ඉන්පුට් කරගත්තට පස්සේ ඒ ඉන්පුට් කරගන්නේ වීඩියෝ එකක්ම විදියට නෙවෙයි ඒක පොඩි පොඩි අපි කියන 10 කියන 1010 වගේ පොඩි පොඩි කැබලි විදියට බිට් විදියට තමයි මේක ඇතුළට ගන්නෙ ඒ බිට් ටික ලස්සනට හදලා මාව පේන විදියට හදලා තමයි ඔයාගේ ස්ක්‍රීන් එකකින් මාව පෙන්වන්නේ අන්න උඩට ස්ක්‍රීන් එකකින් තමයි මාව පෙන්වන්නේ එහෙනම් ඒකට අපි කියන මොකක් කියලාද output device එකක් කියලා කියනවා screen එක එහෙම නැත්නම් අපි කියනවා monitor එක output device එකක් කියලා. දැන් ඔය කියපු කතාවත් එක්ක හොඳට බලන්න ආයෙ පාරක් අපි කියවලා පරිගණකයේ මගින් සකස් කරන ලද තොරතුරු පිටතට ලබා ගැනීම සඳහා යොදාගනු ලබන උපාංග ප්‍රතිදාන උපාංග ලෙස හැඳින්වේ. එන මගේ වීඩියෝ එක ගත්ත input device එකෙන් ඒ ගත්ත වීඩියෝ එක computer එකෙන් හැදුවට පස්සේ ඒක එළියට ගන්න පාවිච්චි කරන උපාංගයට අපි කියනවා ප්‍රතිදාන උපාංගය කියලා. मगे दें तो उस तरह बलान न दें वाला दाना मगे वीडियो एक कंप्यूटर का ऐतुल कर गाने वेब कैमरा आवे वाला डे पेन नन्हे मोनिटर की स्क्रीन ने की मगे साउंड एक मगे हंड कंप्यूटर का ऐतुल कर गाने मनोपांगे दिखला दाना ऐतु उस तरह बालमु मैं पुलवान तरह देन न बालना वा देन डे कथा करने बेरुनो दरुवत देख साजित क्या न बालन बोलते माइक के का वेरी गुड मुकेंद्र माइक्रोफोन निकिंग नहीं द अभी मुकेंद्र में सर्गी शब्द है तुल कर गाने माइक्रोफोन निकिंग है तुल कर गाने अन्न ईड पासे बोलते माइक्रोफोन निकिंग में का तुल कर गाना शब्द है मना करना द टिकट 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 आया पारा लास्ट नंटा हदन हम का देखा कैबली वेलिंग तमाय परिगण के अतुलत कर गाने ईड पासे देखा सकास करना वा हरियर सकास कर ला ओयाट एहन सालास करना वा මොන උපාංගයෙන්ද වඩා ඇහෙන සලස්සන්නේ? ඔව්. ඔව් සෙනෙති. සෙනෙති මං කර කියලා නිසද්ද උනා. ඔ මිහෙලි. ස්පීකර්. ස්පීකර් වලින්. එතකොට අන්න බලන්න නේ මයික්‍රෝෆෝන් එකෙන් ඇතුළට ගන්නවා ස්පීකර් එකෙන් එළියට දෙනවා. එතකොට මයික්‍රෝෆෝන් එක ඉන්පුට් ඩිවයිස් එකක් ස්පීකර් එක මොකද්ද? අවුට්පුට් डिवाइस का क्राइ ये नम देंगे वाटे बैठे तेरे ने वां आय पा रखी हो ना मम्मा परिगण के मागे इंसा ऐ मैं तो सने आ पसे प्रश्न हर चांस के दिन वां हरे परिगण के मागे सकस करना लाद तुरु तुरु पिटते टला बागे नी मसंधाय उदागनुला बनु पांग प्रतिदान उपांगले से हैंडिंग वे तो प्रदान प्रतिदान उपांगे वाने तीरे आय मोनिटे के कनप किना सामान्य मोनिटे का तमाय main device එක මීට අමතරව පුතේ අපිට monitor එක ගන්න පුළුවන් මම දැන් ටිකක් ලියනවා සර් දැන් ඈ සර් දැන් මෙතන ලියනවා monitor එක තව මොනාද තියෙන්නේ speaker
printer කියන්නේ output device එකක් printer monitor එක තියෙනවා speaker එක තියෙනවා printer එක තියෙනවා right එතකොට screen එක කියන්නේ monitor එකටම තමයි හරි screen එක කියන්නේ monitor එකටම තමයි හරි දැන් සර් මේකට සිංහල නම් ටිකක් ලියන්නම්කෝ monitor කියවහම අපි කියනවා පුතේ මේකට සපාල board මේ tube එක ලියාගන්න පුතේ මේක සන්දර්ශකය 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 අපි මේකට කියනවා ශබ්ද ස්පීකර් වලට අපි කියනවා ශබ්ද විකාශන එතකොට මේක ලියන්න ගියව සම්මට පොඩ්ඩයි ශබ්ද විකාශන සරි ඉතින් මන්දින්ද යටින් ලියනවා ශබ්ද විකාශන යන්ත්‍ර ප්‍රින්ට් එකට අපි කියනවා මුද්‍රණ යන්ත්‍ර මුද්‍රණ මුද්‍රණ යන්ත්‍ර මුද්‍රණ යන්ත්‍ර right මන්නේ යක්කෝ වගේ දෙලිවේ නෑ මුද්‍රණ යන්ත්‍රය හරි ඔබිනුර සර් ඔව් සර් තව රූලක් ඉතුරු තියෙනවද කියන්න තව රූලක් ඉතුරු නම් තියෙනවා ලියන්න හැබැයි ඉතින් අපිට ලියන්න එකක් නෑ පුතේ ඔය තුන තමයි තියෙන්නේ සම්දර්ශකයයි ශබ්ද විකාශන යන්ත්‍රයයි මුද්‍රණ යන්ත්‍රයයි තමයි අපිට සාමාන්‍යයෙන් තියෙන ප්‍රතිදාන උපාංග ටික ඕකේ සර් හරි සිග්නල් එන්නේ ඒ කියන්නේ පුතේ සිග්නල් එනවා කියන එක එක චුට්ටක් විතර බරපතලයි දැන් අපි මේ වෙලාවේ අපිට ඩේටා හම්බෙන්නේ අපේ ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර් කෙනින්නේ අපිට අපි කියන එකට ISP කින් එහෙම නැත්නම් ඩයලොග් මොබිටෙල් SLT ඔය ආචානම් මන මොන හරි ඒකෙන් තමයි යාල තමයි ISP කියලා කියන්නේ එතකොට එකට ලින්ක් වෙලා තියෙනවා ඒ කියන්නේ දැන් මගේ කම්පියුටර් එකෙන් ඇතුළත් කරගන්න ඩේටා ටික ඔයාට එන්නේ ඇමරිකාවට ගිහිල්ලා ඒ කියන්නේ මේක Zoom එක අයිති වෙන්නේ ඇමරිකාවටනේ එතකොට මේ මම ගන්න එක යන්න කෙලින්ම එයාලගේ Zoom කියන ආයතනයේ තියෙන එයාලගේ පරිගණක වලට තමයි යන්නේ පරිගණක වලට ගිහිල්ලා ඔයාලා connect වෙලා ඉන්නින්ද ඔයාලා හැමෝටම එයාලා එකෙන් කොපිය ගන්න එවනවා transfer කරනවා එතකොට තමයි ඒව එන්නේ ටිකක් එක පැහැදිලි කරන්නම් සර් තව ඉස්සරහට ඔයාලට තව අවබෝධයක් මේ පාංග ගැන එහෙම පොඩි අවබෝධයක් ආපුවාම network කියන පාඩම එහෙම පටන් ගත්තාම මම කියන්නම් දැනට ඔයා මෙහෙම හිතන්න දැන් අපි සාමාන්‍යයෙන් දැන් Zoom meeting එකක් කරනකොට මගේ computer එකෙන් ඔයාගේ computer එකට එන්නේ නැහැ මගේ computer එකෙන් මේක යන්නේ අපි Zoom එක හරහා ඉන්න හින්දා මගේ video එක ඉස්සලම යන්නේ Zoom එකට ඇමරිකාවේ තියෙන computer එකක් computers ගොඩක් යාලගේ ඉතින් ඒකට ගිහිල්ලා තමයි ඔයාගේකට ආයපාරක් එන්නේ ඉතින් ලංකාවෙන් එළියට ගිහිල්ලා ආයපාරක් ලංකාවේ ඇතුළට එනවා හරියට බැලුවොත් මේක ඉතින් ප්‍රශ්නයක් නෙවෙයි මොකද මේ ලෝකේ කොහෙ ගියත් යන්නේ එකම වෙලාවයක ඇමරිකාවට ගියා කියලා නැත්තම් අපි අල්ලපු ගෙදරට මැසේජ් එකක් නැත්නම් වීඩියෝ එකක් Zoom එකේ කරා කියලා ඒ දෙකේ වෙනසක් නැහැ මේ කියන්නේ එකම වෙලාවට තමයි මේක ට්‍රාන්ස්ෆර් වෙන්නේ හින්දා ඒක ප්‍රශ්නයක් නෙමෙයි නමුත් ලංකාවේ ඇතුලේ අපි නිර්මාණය කරලා තිබ්බනම් Zoom වගේ එකක් එතකොට ලංකාවේ ඇතුලේ එකකටම ගිහිල්ලා තමයි ආයි ලංකාවේ ඇතුලේ මේක ට්‍රාන්ස්ෆර් වෙන්නේ ඉතින් එහෙම එකක් තියෙනවා ඔබිනුර බින්ර ඔ පසිදු සර් මන් දන්නවා තව එකක් කියන්න පුතේ තව එකක් මේ හෙඩ්ෆෝන් දෙක හෙඩ්ෆෝන් දෙක එකත් හරි පුතේ එකත් අයිති වෙන්නේ ශබ්ද විකාශන යන්ත්‍ර වලටම ඒ කියන්නේ ස්පීකර්ස් කියන කොටට තමයි අපි හෙඩ්ෆෝන් කියන එකත් ගන්න අර නිකන් හරියට නිකන් අර මොනිටර් එක ටච් ස්ක්‍රීන් එක ඒ ඔක්කොම සමානයි නේ මොනිටර් එක කියන්නේ ඔක්කොම ඔක්කොගෙම එකමනේ කරන්නේ. ඒක ටච් ස්ක්‍රීන් එකක් එක්තරා දුරකට මොනිටර් එකක් සම්දර්ශකයක් තමයි.
එතකොට ස්පීකර් එක, හෙඩ්සෙට් එක, ඉයර්බඩ් ටික, එතකොට ඒ ඔක්කොම නේද? ඔක්කොමයි තියෙන්නේ සබ්වූපර් එකක්, ඔක්කොමයි තියෙන්නේ ස්පීකර්ස් වලට. අන්න ඒ වගේ තමයි. එතන printers වර්ගත් ගොඩක් තියෙනවා නේ. printers වර්ගත් ගොඩක් තියෙනවා. ඔව්, එතන මේ ප්‍රොජෙක්ට් එක, මල්ටිමීඩිය ප්‍රොජෙක්ට් එක, එතන මල්ටිමීඩිය ප්‍රොජෙක්ට් එකක් පුතේ අයිති වෙන්නේ මොනිටර්ස් වලට, ස්ක්‍රීන් වලට තමයි ඔක්කොම අයිති වෙන්නේ. හොඳයි, හරි. Very good. ඔව් මනති. කියන්න පුතේ. අනේ මට ආපහු ටිකක් කියනවද කරපු ටික අපේ මේ නම් කිනකින් ඔයා කට් කළා. ආ පුතේ මේ තියෙන සර් ලියලා තියෙන මෙන්න මෙතන මේ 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 ටික ලියා ගන්න කියලා කිව්ව ඩියුට් එකේ. ආ සර් thank you. හරි. නංගිට අල්ලන් දෙන්න පාරක් ආය කට් කරොත් එමු. ඔබතේ මේක ලියා ගන්න ඕනේ, මේක ලියා ගන්න ඕනේ, මේක ඔයාලගේ ටියුට් එකේ ලියා ගන්න ටක් ගාලා. ඔමනුති සර්, ඔය පළවෙනි එක මට පැහැදිලි නෑනේ. මොනිටර් ගැන, එතකොට සන්දර්ශකය, සන්දර්ශකය, සන්දර්ශකය. මොනිටර් එක නැත්නම් අපි කියනවා ස්ක්‍රීන් කියලාත් කියනවා. සන්දර්ශකය. ඔහන් මනති සර්, සම්දර්ශනයයි මොනිටර් එකයි දෙකම ලියන්න ඕනේද? ඔව්, සිංහල මීඩියම් නම් කරන්න පුතේ දෙකම ලියා ගන්න. හා සර් thank you. හරි. ඉංග්‍රීසි නමයි සිංහල නමයි දෙකම අපි ලියාගෙන යන එක හොඳයි. හරි. කොබලන්න තව ලියන යතු උස්සන බල. ප්‍රතාප පිටර දින ටක් ගලියා ගන්න ප්‍රතාප. ඔබ දෙ ඉන්පුට් ඩිවයිස් ගොඩක් තියෙනවා. හැබැයි අවුට්පුට් ඩිවයිසස් ගොඩක් නැහැ. අවුට්පුට් ඩිවයිසස් ටිකයි තියෙන්නේ. ඔයාලා ඔයාලා කීප ටික තමයි ඉතින් මොනිටර් එක, ටච් ස්ක්‍රීන් එක, මල්ටිමීඩියා ප්‍රොජෙක්ට් එක, ස්පීකර්ස්, සබ්වූපර්ස්, හෙඩ්සෙට්, ඉයර්බඩ්, printers එකම තමයි අපි එක එක කොටස් වලට වර්ග කරලා කියන්නේ. හැබැයි දැන් ඉන්පුට් ඩිවයිස් කිව්වම ගොඩාක් තියෙනවා නේද? ඉන්පුට් ඩිවයිස් තියෙනවා, මවුස්, ටච් ස්ක්‍රීන් එකක් ගන්න පුළුවන් ඉන්පුට් ඩිවයිස් එකක් විදියට. ක්‍රැක් බෝල් තියෙනවා, ලයිට් පෙන් කියලා එකක් තියෙනවා, එතකොට ජොයිස්ටික් කියලා තියෙනවා, ක්‍රැක් බෝල් කියලා තියෙනවා, වෙබ්කැම් තියෙනවා, CCTV තියෙනවා, ස්කෑනර්ස් තියෙනවා, MICR කියලා තියෙනවා, OCR කියලා තියෙනවා, බාකෝඩ් රීඩර්ස් කියලා තියෙනවා. හරි, එතකොට ගොඩාක් ඒවා තියෙනවා. මයික්‍රෝෆෝන් තියෙනවා. ඔතරුෂ සර් සර් මොකක්ද කිව්වේ OCR කියලා? OCR කියලා තියෙනවා පුතේ. මේක මේ ඔයාලට දැම්ම නැහැ, මේක 6 වසරින් නැහැ. හැබැයි ඉස්සර අවුරුදු වල මේක ඉගෙන ගන්න තියෙනවා. අපි මේකට කියනවා ඔප්ටිකල් කැරක්ටර් රීඩර් කියලා. දැන් මේ OCR එක ස්කෑන් එකෙත් මේක ෆැසිලිටි එකක් විදියට තියෙනවා. හැබැයි OCR කියලා වෙනම මැෂින් තියෙනවා. ඔය
ගොඩක් පරණ පොත් වටින පොත් අර ඩැමේජ් වෙනවනේ දැන් අපි ඔය හොයා ගන්න පෞරාණික පොත් අනම්මනම් ඒවා වේයෝ කාලානේ අනම්මන උතුර ලයිබ්‍රරි වල තියෙන සමහර පොත් තියෙනවා මීයෝ චූ කරලා ඒවා චාටර් වෙලානේ පොත් ගන්න දෙයක් නැතුව තියෙනවනේ අන්න ඒ වගේ වෙලාවට ඒ පොත් සංරක්ෂණය කරන්න මේ OCR කියන ස්කෑන් එකක් මේක මේක පාවිච්චි කරනවා මේක වෙන වෙන විදිහ වෙන වැඩේ ඔක්කොම ඔයාලට ඉස්සරහට ඉගෙන ගන්න තියෙනවා 6 වසරෙන් නම් නැහැ ඔයාලට 8 වසරෙන් වගේ මේක ඉගෙන ගන්න තියෙනවා OCR ගැන මේක හරි වටින එකක් ඔබතේ සර් අර මේ රොබෝ තාක්ෂණය කරනකොට ට්‍රැක් බෝල් එකක් ගෙනල්ලා පෙන්නනවද ගෙනන ඔබතේ අනිවාර්යෙන් ගෙනත් පෙන්නනවා නෝ සර් හරි ඔ මනුති සර් හ්ම් අර තුන්වෙනි එක පැහැදිලි නෑනේ ආ මුද්‍රණ යන්ත්‍ර printer මුද්‍රණ යන්ත්‍ර නෑ සර් මේ දෙවෙනි එක දෙවෙනි එක ආ speaker ශබ්ද විකාශන යන්ත්‍ර ශබ්ද විකාශන යන්ත්‍ර thank you sir right සර් ඔබතේ හෙට පන්ති තියෙනවද හෙට මොනවාද පන්ති ICT class එක හෙට ICT class නෑ වෙන මොනවාද සර් තියෙන්නේ හෙට මොනවද තියෙන්නේ කියලා පුතේ සර්ට මතක නම් නැහැ ටයිම් ටේබල් එක. දැන් පොඩ්ඩක් මම මේ බලලා අද group එකට ආය පාරක් ටයිම් ටේබල් දාන්න කියලා කියන්නම්. හරි? Right. සර් තව ඉස්සරහට අපි කරපු වැඩ ටික බලන්න ඔහෙට එන්න ඕනද? ඔව් ඔව් එයාලව දැන් ඉස්සරහට ගෙන්න ගන්නවා. දැන් විශේෂයෙන්ම මම අනිත් ඒවා ගැන තාම හරියට මට අවබෝධයක් නැහැ පුතේ. දැන් ඒ ගුරුවරුන්ගෙන් චුට්ටක් අහන්න දැන් අද දෙමළ ක්ලාස් එකක් තියෙනවා අපේ ක්ලාස් එක ගුණාට පස්සේ කාමිල් සර්ගේ එකටත් යන්න ගිහිල්ලා සර්ගෙනුත් අහන්න චුට්ටක් මේ දැන් කම්පියුටර් ගැන ICT සහ කම්පියුටර් සම්බන්ධව නම් තියෙන එකේදී අපි plan කරලා ඉන්නවා ඔයාලව ගෙන්නන්න robotic technology එකේදී එතන පොඩි පොඩි කියන්නේ circuits එහෙම පොඩ්ඩක් පෙන්වන්න event එක කරන්න ඊට අමතරව computer course එකේ පොඩි පොඩි practical වලට ඔයාලව physical දවසක ගෙන්නන්න පොඩි බලාපොරොත්තුවක් තියෙනවා ඒ පාරක් මේ ඒ නිසා මේ ඒකට ready වෙලා ඉන්න අනිත් විෂයන් වලත් මොනවා හරි plan එකක් ඇති ඒ සර්ලට ඔයා චුට්ටක් ඔයාලා කතා කරන්න සර් දන්නේ තාම කම්පියුටර් එක ගැන විතරයිනේ ඒක තමයි ඒක ගැන කිව්වේ ඒක ඉස්සරහට ඔයාලා අපි හම්බෙනවා මේ අර අර කෝස් වල පොඩි ප්‍රැක්ටිකල් එකක් ෆිසිකල් කරනකොට ඔයාලා අනිවාර්යයෙන්ම ෆිසිකල් ගෙන්නන්න වෙනවා අපිට හරි මොකක්ද කිව්වනේ කවුරු වෙලා මේ ඔපසින්දු සර් මේ සිස්ටම් යුනිට් එක අවුට්පුට් ඩිවයිස් එකද ඉන්පුට් ඩිවයිස් එකද සිස්ටම් යුනිට් එක පුතේ වෙරි ගුඩ් හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. හරි දැන් දැන් මම මේක ඉවරයි කියලා හිතනවා මම පසුදුහ ප්‍රශ්න පොඩ්ඩක් උත්තර දෙන්න මම මේක මකන්නම් මෙතනින්. අපි පොඩ්ඩක් ඒකට යන් හොඳ ගැටලුවක් ඔයාලට පස්සේ කාලෙක මේක ප්‍රශ්නයක් වෙන්න පුළුවන් නැත්නම් දැන් මම මෙතන පොඩ්ඩක් ටියුට් එක බම ටියුට් එක උඩට ගන්නවා. රයිට් මම මෙතනට ගන්නම්කෝ. ආ දැන් මෙතනනේ කොටස් ටික තිබුණේ. හරි. දැන් හොඳට අහගන්න ඕනේ හැමෝම. හරි. රයිට්. දැන් පුතේ මෙතන තියෙනවා මොනිටර් එකක් තියෙනවා. අපි දන්නවා මොනිටර් එක කියලා කියන්නේ මොකද්ද? මොනිටර් එක අපි දන්නවා මෙන්න මේක මොනිටර් එක. මොනිටර් එක කියලා කියන්නේ අවුට්පුට් ඩිවයිස් එකක් කියලා අපි දන්නවා. මොනිටර් එක කියන්නේ අවුට්පුට් ඩිවයිස් එකක් කියලා අපි දන්නවා. රයිට්. ඊළඟට මෙතන තියෙනවා ස්පීකර්ස්. අපි දන්නවා ස්පීකර්ස් කියන්නේ මොකද්ද? අවුට්පුට් ඩිවයිස් එකක් කියලා අපි දැන් දන්නවා. ස්පීකර්ස් කියන්නේ අවුට්පුට් ඩිවයිස් එකක් කියලා අපි දන්නවා. ඊට අමතරව පුතේ මේකේ තියෙනවා මවුස් එක. මවුස් එක කියන්නේ ඉන්පුට් ඩිවයිස් එකක් කියලා අපි දන්නවා. මවුස් එක කියන්නේ මොකද්ද? ඉන්පුට් ඩිවයිස් එකක් කියලා අපි දැන් දන්නවා ඊට අමතරව මේකේ තියෙනවා පුතේ කීබෝඩ් එකක් කීබෝඩ් එක ඉන්පුට් ඩිවයිස් එකක් කියලා අපි දන්නවා කීබෝඩ් එකක් මොකද ඉන්පුට් ඩිවයිස් එකක් කියලා අපි දන්නවා ඊළඟට ප්‍රශ්නේ තියෙන්නේ මෙයා කොහෙටද අයිති වෙන්නේ කියලා හරි දැන් ඔය ඇහුවේ පසුදු ඇහුවේ මේ සිස්ටම් යුනිට් එක මෙයාව අයිති වෙන්නේ ඉන්පුට් වලටද අවුට්පුට් වලටද කියලා දැන් මෙහෙමනේ පුතේ දැන් අපි කියන්නේ ඩිවයිසස් වර්ග ගොඩක් තියෙනවා කියලා ඉන්පුට් ඩිවයිසස් කියලා කම්පියුටර් එකේ ඩිවයිසස් තියෙනවා ඉන්පුට් ඩිවයිසස් කියලා තියෙනවා ඉන්පුට් ඩිවයිසස් කියලා තියෙනවා ඊට අමතරව තියෙනවා ඒකගේ පුතෝ ගහමුකෝ ඉන්පුට් ඩිවයිසස් කියලා තියෙනවා ඊට අමතරව තියෙනවා අවුට්පුට් ඩිවයිසස් කියලා තියෙනවා දැන් අපි තාම කතා කරේ මේ දෙක විතරයි හැබැයි තව තියෙනවා ස්ටෝරේජ් ඩිවයිසස් කියලා තව තියෙනවා
storage devices කියලා. ඊළඟට කියනවා central processing unit එක කියලා කියනවා. අපි කියනවා මොකද්ද පරිගණකේ මත් මේ මේ මොලේ කියලා කියනවා. එතකොට දැන් මේ දෙක ගැනත් අපි ඉස්සරහට කතා කරනවානේ. එතකොට මේ සමහර storage devices හරි? සමහර storage devices. එතකොට ඇත්තටම ඒ කියන්නේ system unit එක input device එකකුත් නෙවෙයි system unit එක output device එකකුත් නෙවෙයි සමහර storage devices මෙන්න මෙයාගේ ඇතුලේ තියෙනවා hard disk එක වගේ මෙයාගේ ඇතුලේ තියෙනවා RAM එක වගේ storage device එකක් මෙයාගේ ඇතුලේ තමයි තියෙන ROM එක කියලා storage device එකක් තියෙනවා එයා තියෙන්නේ මෙයාගේ ඇතුලේ ඊට අමතරව central processing unit එක මෙන්න මෙයා තියෙන්නේ මෙයාගේ ඇතුලේ central processing unit එක තියෙන්නේ මොකක් ඇතුලේද මේ system unit එක ඇතුලේ. එතකොට input devices output devices මේකේ නැහැ. හැබැයි මේ හැම input device එකක්ම මේ හැම output device එකක්ම අපි සම්බන්ධ කරන්නේ මේ system unit එකට තමයි. කියනවා යා තමයි ප්‍රධානිය විදියට ඉන්නේ. එතකොට input devices එළියේ ඉන්නවා output devices එළියේ ඉන්නවා. එයාලව අපි සම්බන්ධ කරගන්නවා මේක ඇතුලට මේ system unit එකට. ඊට අමතරව storage devices සමහර කට්ටිය system unit එක ඇතුලේ ඉන්නවා. සමහර කට්ටිය එළියේ ඉන්න කට්ටියත් අපි සම්බන්ධ කරන්නේ මේකට. ඊට අමතරව CPU එකේ ඉන්නෙත් මේක ඇතුලේ. Right? එතකොට මේ හැම device එකක්ම අපි පාවිච්චි කරන හැම device එකක්ම අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්නේ system unit එකට තමයි. ඔය ලොකු box එකට තමයි හැම device එකක්ම සම්බන්ධ වෙන්නේ. Right? Otarsha. Sir, storage devices කියන්නේ මට තේරුනේ නැහැ ජුට්ටා. ආ දැන් අපි ඊළඟට කතා කරන්නේ storage devices තමයි පුතේ. ඊළඟට කතා කරමු. තාම කතා කරේ නැහැ storage devices ගැන. හරි. Right, හරි. එහෙනම් අපි දැන් ඊළඟට යන් අපි අපි කතා කරා tute එකේ අපි කතා කරා input devices ගැන ආදානුපාංග කතා කරා input devices ප්‍රතිදානුපාංග කතා කරා දැන් අපි යනවා ආචායන උපාංග වලට ආචායන උපාංග වලට නැත්නම් අපි කියනවා storage devices වලට යනවා right පුතේ මේක හරීම වැදගත් උපාංග විශේෂයක් අපිට අර අර මේක නිකන් අපේ මතකයේ වගේ තමයි කම්පියුටර් එකට දැන් කම්පියුටර් එකයි අපි අපි සංසන්දනය කරාන එක අවස්ථාවකදී නේද කම්පියුටර් එකයි අපිවයි අපි එක අවස්ථාවකදී සංසන්දනය කරනවා නේද storage devices කියලා වෙනම ටිකක් තියෙනවා sorry මේ මේ මොනවාද අපිට يعني අපි සමහරවල්ලාට මතක තියාගන්න අපේ මොලේ ඇතුලේ සමහරවල්ලාට අපි මතක තියාගන්නවා මේ අපි පොත් සටහන් පාවිච්චි කරලා මතක තියාගන්නවා ඒ වගේ කම්පියුටර් එකට එයාට අවශ්‍ය දේවලුයි අපි කම්පියුටර් එකට දාන දේවලුයි මතක තියාගන්න නැත්තම් අපි කියනවා ගබඩා කරගන්න පාවිච්චි කරන උපාංග තමයි ආචායන උපාංග එහෙම නැත්තම් storage devices කියලා කියන්නේ ඒකට මේක දීලා තිනවා බලන්න පරිගණකය තුල හෝ ඉන් පිටත දත්ත හා තොරතුරු ගබඩා කර තැබීමට මෙම උපාංග භාවිත වේ. ඒ කියන්නේ පුතේ දැන් ඔයාලා අහලා ඇති CD කියලා එකක්. ඔයාලා අහලා ඇති ඉස්සලා අහලා තියවල hard disk කියලා එකක්. hard disk එක ඇවිල්ලා මොකද්ද? storage device එකක්. ඔයාලා අහලා ඇති CD කියලා. CD ඇවිල්ලා මොනවද? storage device එකක්. ඔයාලා අහලා ඇති pen drive කියලා. pen drive එක නේද? මේකත් storage device එකක් නේද ඊළඟට ඔයා අහලා ඇති අපි කියනවා තවමනත්ින් floppy කියලා තියෙනවා දැන් නම් floppy disk නැහැ floppy disk කියලා අපි කියනවා මේ floppy disk වලත් අපි දත්ත ගබඩා කරනවා right එතකොට මේවා දැන් නම් සාමාන්‍යයෙන් පාවිච්චි වෙනවා ටිකක් අඩුයි ඊළඟට තියෙනවා cassette piece වල තියෙනවා පුතේ තව වර්ගයක් අපි කියනවා magnetic tapes කියලා magnetic tapes කියලා තියෙනවා එතකොට මේවත් අපි කියන්නේ සින්දු හැම ගබඩා කරගන්න ඉස්සර කාලේ පාවිච්චි කරා රයිට් කම්පියුටර් එකේ ඊට අමතරව RAM කියලා තියෙනවා RAM එක අපි මුකුත් දත්ත ගබඩා කරන්න නෙවෙයි කම්පියුටර් එකට ඕන data ගබඩා කරන්න පාවිච්චි කරන තව තියෙනවා ROM කියලා ROM කියලා තියෙනවා එතකොට මේ ROM එක පාවිච්චි කරන්නේත් කම්පියුටර් එකට ඕන data ගබඩා කරලා තියාගන්න. එතකොට මේවා ඔක්කොම ටික මොනවාද? මේවා ඔක්කොම ටික අපි කියන ආචායන උපාංග. අපිට ඕන data ගබඩා කරලා තියාගන්නයි පරිගණකයට ඕන data ගබඩා කරලා තියාගන්නයි මේ දෙකටම පාවිච්චි කරනවා මේ ආචායන උපාංග කියන ඒවා. එතකොට hard disk එක අපි දන්නවා hard එක අපි දැකලා තියෙනවා CD එක අපි දන්නවා CDs වලින් එතකොට pen drive floppy disk magnetic tapes මම මෙතන පොඩි space එකක් තියෙනවා. එතකොට මේ මෙන්න මේ තියෙන ඔක්කොම මේස highlight කරපු ඔක්කොම ටික අපි පාවිච්චි කරන්නේ අපිට ඕන data ගබඩා කරන්න. එතකොට මේක ඇතුලේ තියෙන අපේ photos අපේ videos අපේ tune අපේ files ඒ වගේ දේවල් තමයි මේ හැම එකකම අපිට ගබඩා කරන්න පුළුවන්. සින්දු මේ වගේව ගබඩා කරන්න පුළුවන්. හැබැයි මේ RAM එක සහ මේ ROM එක කියන එකේ අපි ගබඩා අපිට ඕනේම ගබඩා කරන්න බෑ. උදාහරණයක් විදියට
සින්දු ගබඩා කරන්න බෑ උදාහරණයක් විදිහට අපිට බෑ වීඩියෝස් ගබඩා කරන්න අපිට බෑ ටියුට් ගබඩා කරන්න එතකොට එයාගේ ඇතුලේ ගබඩා වෙන්නේ එයාට ඒ වැඩේ කරගෙන යන්න ඕන වෙන ඩේටා දැන් අර උදාහරණයක් විදිහට මෙහෙම ගන්නකෝ පුතේ දැන් අපිට දැන් මට ඔයාලගේ ඔයාලව මතකයි ඔයාලට මාව මතකයි උගන්නනේව මතකයි අල්ලපු ගෙදර ඇන්ටිගේ නම මතකයි ස්කෝලේ ප්‍රින්සිපල්ගේ නම මතකයි ස්කෝලේ ටීචර්ගේ නම මතකයි නේද අර IPS කැම්පස්ගේ ටියුට් වල පාට මතකයි මේ වගේ ඔයාට එක එකව මතකයිනේ හැබැයි දැන් සමහර වෙලාවට ඔයා නොදැනුවත් වෙන දේවල් තියෙනවනේ ඒ කියන්නේ ඒවා දැන් අපි අර අපි දන්න අපේ මෙමරි එකේ තියෙනවා දැන් එකපාර අපිට ඇහැරෙනවා නේ අපි දන්නේ නැහැ දැන් අපිට ඇහැරෙන්න ඕනේ අපිට ඇහැරෙනවා එකපාරම නේ ඔතන ඒක කාපේ මොලේ විසින් අපි වැහැරෙනවා ඒ කියන්නේ එයා ගබඩා කරන් ඉන්න පොඩි එකක් ඒ කියන්නේ අපි වැහැරවන්න එපා නැත්නම් අපි හැමදේම නිදාගෙන ඉන්නවනේ මේ අන්න ඒ වගේ කම්පියුටර් එකක් තියෙනවා ඒ මේක පවත්වාගෙන යන්න කම්පියුටර් එක ඉස්සරහට පවත්වාගෙන යන්න සමහර ඩේටා ගබඩා කරන් ඉන්න ඕන තැන් තියෙනවා ඉතින් ඒවට තමයි අපි ආචායන උපාංග කියලා කියන්නේ ඕනතරයි සර් මේක ලියනවද ආ දැන් ලියාගමු පුතේ නම් ආ දැන් ටියුට් එකේ මෙන්න මේ ටික ලියාගමු දැනට සිංහල ටික ලියන්න එපා සර් සිංහල ටික දෙන්නම් හරි දැනට සිංහල ටික ලියන්න එපා සර් මෙතන ගොඩක් දුන්නා පුළුවන් නම් ඔක්කොම ටික ලියා ගන්න ඉඩ නැති වුණාට ප්‍රශ්නයක් නැහැ සිංහල ටික සර් වෙනම දෙනවා එකින් එක හරි ලියා ගන්න බලන්න ඔබින්ර සර් ආ පුතේ සර් ෆ්ලොපි ඩිස්ක් කියන්නේ මොකද්ද පුතේ ෆ්ලොපි ඩිස්ක් එක ඉස්සර කාලේ ඔය CD pen drive වෙන්න කලින් ඉස්සර කාලේ පාවිච්චි කරේ අපි ඔය ෆොටෝස් එහෙම අරගෙන යන්න එක එක තැන් වලට මගේ කම්පියුටර් එකේ තියෙන ෆොටෝස් වෙන කම්පියුටර් එකකට දාගන්න පාවිච්චි කරේ ෆ්ලොපි ඩිස්ක් දැන් ඒව ඇත්තටම පාවිච්චි කරන්නේ නැහැ මොකද ඒ වගේ චූටි ධාරිතාවක් තිබ්බේ මෙගාබයිට් දෙකක් වගේ තිබුණේ ඔව් CD එතන අපි ඒක හොඳයි CD එක CD DVD කියලා මෙතන දාමු CD DVD නැත්තම් කට්ටිය බලයි CD මොනවාද DVD මොනවාද කියලා මේ දෙකම හරියයි CD DVD good කොමන්ති හෙලෝ ඔව් මේ සර් මනුතිගෙන් ප්‍රශ්නයක් අහන්නකො මම ටවුන් එකට චුට්ටක් ගියා මනුතිට ෆෝන් එක දාලා මනුති වෙන වැඩ දැන් කියලා දුන්නේ ප්‍රශ්නයක් අහන්නකො හරි ආසාවෙන් ක්ලාස් එකට ඉන්නේ ඔව් මං එනකොට දැන් ලොකු වැඩක ඒ මොකද මනුති බොරුස මනුති නම් කියලා දුන්නේ මං අහන්න ප්‍රශ්නයක් මනුති කියන්න බලන්න මේ මෙතන තියෙන ස්ටෝරේජ් ඩිවයිස් වලින් අපිට ඕනේව ගබඩා කරගන්න පාවිච්චි කරන ඒවා මොනවාද සර් දැන් කියලා දුන්නා ඔව් හරි ගොඩක් තියෙනවා එකක් නෙවෙයි DVD එකයි බලාගෙන කියන්නේ සර් බලාගෙනත් තාම කියන්න බෑ යට මං අහන් මේ මොකද්ද මේ මම ලියන්න දීලා නෑ තාම එහෙම අපිට ඕනේවා දැන් කම්පියුටර් සර් කියවන කම්පියුටර් එක සර් කිව්ව කම්පියුටර් එකට ඕන ඩේටායි අපිට ඕන ඩේටායි ගබඩා කරගන්න පාවිච්චි කරනවා කියලා. කොහොම බලන්න අපිට ඕන ඩේටා පාවිච්චි කර ගබඩා කරන්න පාවිච්චි කරන්නේ මොන උපාංගද මේ ටිකේ? ඔව් මනති. පස්සෙනියක. ඔව් මොනවාද? පස්සෙනියක. පස්සෙනියක විතරයිද? අහන් හිටියේ නෑ අන්න අහන් ඉඳලා නෑ තමයි අම්මා හරි. බෙසිට් එක ප්‍රාම මෙයා ඇඳලා මොනවද මොනවද එක්ස්ට්‍රා. හරි මෙන්න මේ ටික ඔක්කොම පුතේ මේ තියෙන hard disk එක CD DVD pen drive floppy disk magnetic tapes මේවා ඔක්කොම අපිට ඕන ඩේටා ස්ටෝ කරන්න තමයි ගබඩා කරන්නේ. එතකොට RAM එකයි ROM එකයි විතරක් අපි පාවිච්චි කරනවා. මොකටද? RAM එකයි ROM එකයි විතරක් අපි පාවිච්චි කරනවා කම්පියුටර් එකට ඕන ඩේටා ගබඩා කරන්න. රයිට්? හරි. අහගෙන ඉන්න ඕනේ වෙන වැඩ කරන්න නැතුව. නැත්තම් අපිට ඉස්සරහට බැරි වෙනවනේ. කම්පියුටර් එක ඒක මේකේ කම්පියුටර් එක ගැන ඉගෙන ගත්තේ ICT ඉගෙන ගන්නකොට පුතේ අහන් ඉන්න එක වැදගත්. හරි. නැත්තම් අපිට පොඩ්ඩක් හරි එහෙට මෙහෙට මිස් වුණොත් ඉවරයි. ඒකයි මේ සර් 3-4 පාර කියන්නේ ඔයාලට වැඩේ මුල ඉඳලම අල්ල ගන්න ඕනේ ඉඳ. හරි. ඔතරෂ
Saya muka dari kiwi ada YouTube ke ada recording name balang kota. Saya muka tiga subscribe kan lagi. Ah, inna kian nama, inna kau mereka lili urunan apa sih? Saya pinnan nang hari. Saya kemarin dari naik karena video. Ah, ikan kau klik karena itu rai di ini, inna kau. Aku mengikat pinan mengikat terus. Kau balan atau ustana pan recordings balan agak dia? Lama ni dalam. Sebagai internet connection ni kan slow belati. Biar recording ni kan, vitarak ma balan ni inne pal, ayuh class sekadar join bela recording ni kan balan pun tu ekatama honda, hari? Ini dekam ayah ni ekatama honda. Arakatte vitarak, yani ek. Kan recording ni kan vitarak baluat kamar, ni namu tu me dekatama join bela prasnat, ahala. Hari, right. Inna ko sa pinna na subscribe karna vidhiya. Hari, then menna mehema oya ape tamage load wenawa. Menna mekata aapuwama menna me IPSL campus ekak gawa udin hari atin hari menna me etana thiyena. Ma then sir meka subscribe karala tiyenne. Oya meka ratu paata button ekak thiyena subscribe karanna. Ehema karapuwama aluth class ekak live yanakota then me welawa IT class ekak live yanawa metana oyata notification ekak enawa live yanawa kiyala. Hari orang terus ramat ke belakang itu, mana tenennya pulau, deng, mereka bawa deng maila live yang mereka sering kan klik keran nama, me maila apa kelas sekali live yang mereka itu produk slow aja, kanan kanne pa. Terus orang deng zoom mereka itu prasnya awat teh, mau orang taggalam mereka, balan na pulau, hari. Kawan-kawan mereka load dengan parakkan, apabila dengan orang kelas kita nanti pergi hari kawan-kawan, bala balan, apa mereka gil? Enam hari, enam lapan sati, api hambebu, 8 hari nampu teh Tamil kelas kita kamil sekarang aniwari meyanna, demalat aniwari ni ganagan, wat sekolah patangga tham saya ni projenya twevi, hari, enam lapan sati hambebu note teke beri beri adu adu kan timbana liyakan beri kam timbana. Video ke balan na taggal YouTube pegel kehilla, adalah balan wat orang tikar note tikar, wat aliyaga na puluang, right? Ena, hamba udah ber, good night kian jangan sekarang dina wa parisseming inne na, good night. Good night, sir. Thank you, have a nice day. Thank you, bye sir. Good day. Bye. God bless you. Bless you. God bless you, sir. Apa deh? Ada beberapa pahada puika apa sudah anda pulu anda? Kau kata putih? Acheno pang. Ah putih, oma YouTube beri kita balan pulu anda ada? Hari sir. Ah takgal kita balan, hari? Dengan sir ikara, ingkar pinda, ada anda be? Oma kita balan.